පාලි රත්නායක සහෝදරයා ඇතුළු වේදිකාවේ ඉන්න සියලුම සහෝදරවරුනි, ඒ වගේම අපේ ජාතික වෘත්ති සමිති මධ්‍යස්ථානයේ නියෝජනය කරන අපේ සමන්ත කෝරලාච්චි සහෝදරයා ඇතුළු සහභාගී වන හැමෝගෙම අවසර. දැන් අපේ සමුළුවේ පිටිපස්සේ තියෙන බැනර් එක ගත්තොත් අපිට කවදටත් අදාළ වන පාඩයක් තමයි ඒකේ සටහන් කරලා තියෙන්නේ. හැමදාටම අදාළයි. අපි වැඩ කරන පන්තියේ ව්‍යාපාරයේ විදියට අපිට අපේ අයිතිවාසිකම් දිනා ගන්න සංවිධානය වෙන්න ඕන. වෙන කිසිම මාවතක් අපිට ඇත්තේ නැහැ. ඒක තමයි අපිට තියෙන එකම මාවත. නමුත් සහෝදරවරු හැමෝම දන්නවා මේ වෙලාවේ රටේ ජාතික වශයෙන් තිබෙන ප්‍රශ්න ගැටලු මොනවාද කියලා. අපේ වෘත්ති අයිතිවාසිකම් වැටුප් පිළිබඳ ප්‍රශ්න, උසස් වීම, අපේ ආයතන බේරගන්න අරගල, ඒ ඔක්කොටම වඩා උඩට මේ වෙනකොට රටේ බරපතල ජාතික දේශපාලනික ප්‍රශ්න කීපයක් පැන නැගිලා තියෙනවා. ඒක මම හිතන්නේ කවුරුත් දන්නවා. හැබැයි ඒවා එසේ තිබුණට අපිට ඒවා මූලික ප්‍රශ්න බවට පත් වෙලා අපි ඒවත් එක්ක පොරබදද්දී මේ එහා පැත්තේ තියෙන කොළඹ වරායේ නැගෙනහිර ජැටිය විකුණන්න වර්තමාන ආණ්ඩුව කටයුතු කරලා තියෙනවා. අපි හැමෝම රටේ ජාතික වශයෙන් පැනනගිලා තියෙන ප්‍රශ්න ගැටළු වලට අවධානය යොමු කරලා ඒ වෙනුවෙන් වැඩ කටයුතු කරමින් ඉන්නකොට එක්සත් ජාතික පක්ෂ ආණ්ඩුව රනිල් වික්‍රමසිංහගේ නායකත්වයෙන් මේ වරායේ නැගෙනහිර ජැටිය විකිණීමට අදාළ වැඩ කටයුතු ටික කරලා තියෙනවා. අපිටත් මේක වාර්තා වුණේ ඊයේ. කියන්නේ පාලක පන්තිය බලනවා මේ ඇති වෙලා තියෙන තත්ත්වය තුළ තමන්ගේ දේශපාලන උමනාවන් ඒ අස්සේ හිමින් හරි වේගෙන් හරි කරගන්න. උපාලි සහෝදරයා කිව්වා වගේ ජල සම්පාදන මණ්ඩලයටත් අපි වෙන දිහාවක බලාගෙන ඉන්නකොට වැඩේ වෙන්න පුළුවන්කම තියෙනවා සමහර විට. ඉතින් කොහොම වුණත් අපි අපේ ආයතනවල වෘත්තීය ප්‍රශ්න, අපේ අයිතිවාසිකම් දිනා ගන්න රැක ගන්න අරගලේ වගේම ඒකට සම්පූර්ණ අවධානය අපි තියාගත යුතුයි වගේම අද අපි කාටත් වැඩ කරන පන්තිය කියන සීමාවෙන් එහාට ගිහිල්ලා පුරවැසි වගකීමක් පැවරිලා තියෙනවා. පුරවැසියෝ විදියට ඇත්තම ගතොත් දැන් වර්තමානයේ වෙනකොට කම්කරුවා හරි වැටුප් සේවකයෝ හරි වැඩ කරන ජනතාව කියන මාතෘකාවට වඩා උඩට කොහොමත් පුරවැසියාගේ අයිතිවාසිකම් කියන එක ඉදිරියට ඇවිල්ලා තියෙන්නේ. සහෝදර සහෝදරු කවුරුත් දන්නවා එක කාලයක් ගත්තම වැඩ කරන පන්තියට ඒගොල්ලන්ව පුරවැසියෝ විදියට සැලකුවේ නැහැ. 1800 ගණන් වෙනකොට පුරවැසියෙක් විදියට ඒගොල්ලන්ව සැලකුවේ නැහැ. අපේ රටේ ගත්තත් සැලකියුතු කාලයක් හිටියේ යටත් වැසියෝ. පුරවැසියෝ හිටියේ නැහැ. හැබැයි ක්‍රමානුකූලව යටත් වැසියෝ පුරවැසියෝ වෙමින් ඉදිරියට ඇවිල්ලා අද ඉදිරියටම ඇවිල්ලා තිනවා අපේ පුරවැසි අයිතිවාසිකම් කියන එක. ඒතොර ඊට යටින් තියෙන්නේ වැඩ කරන පන්ති අයිතිවාසිකම් කියන එක. එනිසා පුරවැසි අයිතිවාසිකම් පැත්තෙන් පොඩ්ඩක් කතා කරන්න මම මේ උත්සාහ කරන්නේ. අද මේ සමුළුව ප්‍රයෝජනෙට ගනිමින් දැන්
දැන් අපිට තියෙනවා මෙහෙ අපිට තියෙනවා ඕනම රටක රජයක් කියලා එකක් තියෙනවා. එතකොට රජය කියලා කියන්නේ මේ තියෙන ආයතන අතරින් තියෙන විශේෂම ආයතනය. ආයතන ගොඩක් තියෙනවා රටේ. ජල සපහන්දර මණ්ඩලෙත් එක ආයතනයක්. තව පෞද්ගලික ආයතන තියෙනවා. අපේ ගෙදර තියෙනවනේ ආයතනය පවුල කියලා එකක්. ඔහොම තියෙනවා. කුඩා තැනින් පටන් ගත්තම මේ පුජ්‍යලයා ඉන්නවා. ඊළඟට පවුල. පවුල කියන ආයතනයේ ඉඳලා සමාජයේ ඉදිරියට අපි මේක බැලුවට පස්සේ අපිට තියෙනවා ජල සම්පාදන මණ්ඩලය, වරාය, තව ඔය මෙතන එහා පැත්තේ ටෙලිකොම් එක, අතන එහා පැත්තේ ලක්සල, අතන කාගිලිස් ගොඩ නැගිල්ලනේ. එතන මෙහා පැත්තේ මහජන බැංකුව තියෙනවා. මහජන බැංකුවේ ශාඛාවක් තියෙනවා. ඕම මෙතන හෝටල් ආයතන තියෙනවා හරියට රටේ. දැන් මේ තියෙන සියලුම ආයතන අතර වැදගත්ම සහ ප්‍රධානම ආයතනය තමයි රජය කියලා කියන ආයතනය. රජය කියන්නේ රට කියන එක නෙමෙයි. දැන් ගොඩාක් අය පටලවා ගන්නවා රජයයි රටයි කියන්නේ එකක් කියලා. රජය රටක් කියන්නේ එකක් නෙමෙයි. රජය කියන්නේ ආයතනයක්. දැන් මේ අපි ජීවත් වෙන ආර්ථික ක්‍රමය ජීවත් වෙන ආර්ථික ක්‍රමයක් තියෙනවානේ. ගොවියත් ඒක ඇතුලේ ඉන්නේ, ජල සම්පාදනයේ සේවකයත් ඒක ඇතුලේ ඉන්නේ. නෑ, අපි හැමෝම මේ ජීවත් වෙන්නේ එක්තරා ආර්ථික ක්‍රමයක් යටතේ. මේ ආර්ථික ක්‍රමය බිහි වෙන මුල්ම කාලේ යුගයේ ඔයගොල්ලෝ දන්නවා, දැන් අපේ රටේ ගත්තොත් රජුරුවන්ගේ පාලන ක්‍රමයේ තිබ්බේ මේ ක්‍රමය එන්න කලින්. තව පැත්තක ගත්තොත් යුරෝපේ ගත්තොත් අපි අහලා තිනවා වැඩවසම් ක්‍රමය කියලා එකක්. රාජාණ්ඩු කියලා වර්ගයක් තිබ්බා. රාජාණ්ඩු ඔය වැඩවසම් ක්‍රමය, එහෙම නැත්නම් රාජාණ්ඩු ක්‍රමය, ඔය දෙක මූලික වශයෙන් ඔය දෙක තියෙන කාලය තමයි මේ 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 දැන් තියෙන ආර්ථික ක්‍රමය හැඩ ගැහිලා මතුවෙලා එන්න පටන් ගන්න. මේ ආර්ථික ක්‍රමය දැන් එතකොට හැමෝටම ඉඩක් නැහැ ආර්ථිකේ. හැමෝටම ඉඩක් නැහැ. ඉඩම් හිමියෝ හිටිය ඒගොල්ලෝ තමයි බලවත්තු. ඒක යටතේ වැඩ කරේ 16. 16න්ට ආර්ථිකයට සම්බන්ධ වෙන්න ඉඩක් නැහැ. රාජාණ්ඩු වලත් එහෙමයි. දැන් ඔය කාලේ මේ ආර්ථික ක්‍රමය හිමින් හිමින් හැදීගෙන වැඩිගෙන එනකොට මේ ආර්ථික ක්‍රමයට දර්ශනයකුත් ආවා. මතවාදයක්. දර්ශනයකුත් ආවා. ඒ දර්ශනයට තමයි සහෝදරවරු කවුරුත් දන්නවා අහලා තියෙනවා ලිබරල් වාදය කියලා කියන්නේ. සමාජවාදී කතා, අරවාදී කතා, මේ කතා ඔක්කොම පැත්තකින් තිබ්බොත් පුද්ගල නිදහස, පුද්ගලයාගේ නිදහස. ඒතර ලිබරල් වාදය කියන එකේ ප්‍රධානම ලක්ෂණය තමයි පුද්ගලයාගේ නිදහස. ඒ නිදහසේ ඒගොල්ලෝ අදහස් කරපු ප්‍රධානම එක තමයි හැම මිනිහෙකුටම අයිතියක් තියෙනවා දේපල රැස් කරන්න. ඉඩම් හිමියට විතරක් නෙමෙයි, රාජාණ්ඩු වල ප්‍රධානීන්ට විතරක් නෙමෙයි, හැම පුරවැසියෙකුටම, හැම කෙනෙකුටම අයිතියක් තියෙනවා දේපල රැස් කරන්න. ඒ දේපල තමන්ට ඕන විදියට යොදවන්න. දැන් අපි මේ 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 අපි ජීවත් වෙන මේ මේ අපේ රටේ ගත්තොත් හැම කෙනෙකුටම අයිතියක් තියෙනවා දේපල රැස් කරගන්න. කරගන්න පුළුවන්ද බැරිද කියන එක වෙනම වැඩක් නේ. දැන් උපාලි සහෝදරට පුළුවන් හෙට ගිහිල්ලා මොකක් හරි ව්‍යාපාරයක් පටන් අරන් දැන් මෙතනින් පෙන්ෂන් යනවා. දැන් වෘත්තීය සමිතියෙන් නම් පෙන්ෂන් යන්න දෙන්න බෑ. සා දේශපාලන වැඩවලින් පෙන්ෂන් යන්න දෙන්න බෑ. මීට වඩා ලොකු වැඩකට කර ගහ ගන්න ඕන අනිවාර්යෙන්ම නේද? යන්න දෙන්න බෑනේ. හොඳ සහෝදරයෙක්, අවංක සහෝදරයෙක්, කැපකිරීම කරලා තියෙන කෙනෙක්, දැනුගත් කෙනෙක් නේ. අපි කොච්චර කිව්වත් සහෝදරෝනේ අපේ වෘත්තීය සමිති නායකත්වයකට යම් කිසි ආයතනයක සියලු වෘත්තීය සමිතිවල කැඳවුම්කාරකම බාර දෙනවයි කියලා කියන එක ලේසි සරල වැඩක් නෙමෙයි. ඒක ඉතාම බරපතල වැඩක්. ඒ අනිකුත් එක එක පක්ෂවල වෘත්තීය සමිති නේ. එක්සත් ජාතික පක්ෂයට සම්බන්ධය, ශ්‍රී ලංකායකට සම්බන්ධය, අපිට විරුද්ධ පක්ෂවල ඉන්න අය, ඊළඟට ගත්තම වෘත්තීන් වල මට්ටම් එක එක ඉංජිනේරුවා ඉන්නවා, ආරයා ඉන්නවා, මෙයා ඉන්නවා, ඔහොමනේ අපේ අපේ අඩුම වැටුප ලබන සහෝදරයාගේ ශේෂ්ත්‍රය දක්වා විශාල වෘත්ති සමිති ජාලයක් තියෙනවා. ඒ වැනි වෘත්ති සමිති තියෙන තැනක අපේ වෘත්ති සමිතියේ නායකයාට
ඒ ආයතනයේ සියලු වෘත්තීය සමිතිවල මූලිකයා ලෙස යාව සලකනවා කියන එක. ඒක සරල දෙයක් නෙමෙයි. අපිට ඕක ගමේ කරගන්න බැරි වෙලා තියෙන්නේ. ගමේදී කරගන්න බැරි වෙලා තියෙන්නේ. රටේදී කවද කරගන්න පුළුවන් වෙද්ද නැහැ. රටේදී. හැබැයි අපි ඒක ජල සම්පාදන මණ්ඩලයේදී කරගෙන දිනනවා. ඒකට සමිතියේ ශක්තියත් අදාළයි. අපේ සංවිධාන ශක්තියත් අදාළයි. පුජ්‍යලයාගේ ස්වරූපයත් ඒකට අනිවාර්යයෙන්ම අදාළයි. දැන් අපි ගත්තොත් විදුලි බල මණ්ඩලය, අපේ රංජන් ජයලාල් සහෝදරයා. සියලුම වෘත්ති සමිති ඉංජිනේරු සංගමේ හැර. එතන වෙනස්. දැන් බලන්න. මෙතන ඉංජිනේරු සංගමුත් තියෙනවා. අතන ඉංජිනේරු සංගම් හැර. අනිත් සියලු ඒ වාගේ නායක අපේ රංජන් ජයලාල් සහෝදරයා. ওই විදිහට අපිට තව දැන් ගොඩක් කියන්න පුළුවන්. ඒක වෙනම කාරණයක්. ඉතින් එවැනි මැදිහත් වීමක් කරපු සහෝදරයෙකුට විශ්‍රාම යන්න දෙන්න බෑනේ නේ. එයා කැමති වුණත් යන්න දෙන්න බෑ. නේද? ඉතින් මං කියාගෙන ආවේ මේ අපි හැමෝටම නිකන් පොදුවේ ගත්තොත් ඒක තමයි සංකල්පේ. අපි හැමෝටම පුළුවන් දේපල හිමියෙක් වෙන්න. අපි හැමෝටම පුළුවන් ඒ දේපල තමන්ට කැමති විදියට යොදවන්න. ඒක තමයි මේ ලිබරල් වාදය කියන එකේ තියෙන මූලික සංකල්පය. නමුත් අපි දන්නවා ප්‍රායෝගිකව හැමෝටම ඒක අත්පත් කරගන්න බෑ. අපි ඉන්නේ වැටුප් ලබලා ජීවත් වෙන මිනිහෙක් බවට පත් වෙලා තියෙන්නේ. අපිට දේපල රැස් කරන ක්‍රමවේදයක් තුල යන්න බැරි හින්දානි. දැන් මෙතන ඉන්න කිසි සහෝදරයෙක් Tamanta කම්පැනියක් දාලා Taman මොකක් හරි කරලා අන්න අයගෙන් හූරගෙන ධනවත් වෙලා ජීවත් වෙන්න පුළුවන් හැකියාවක් තියෙනවා නම් ওই රස්සාව ඉන්නවද? ඉන්නේ නැහැ. එහෙනම් අපි යනවා මොකද ව්‍යාපාරයක් පටන් ගන්නවා, කම්පැනියක් පටන් ගන්නවා, ගොවිපලක් පටන් ගන්නවා, අරගෙන කරනවා. නමුත් මේ ක්‍රමය ඇතුලේ කියනවා ඒ අයිතිය අපිට දෙනවා. මේ ක්‍රමී බිහි වෙනකොටම ආපු මූලික ලක්ෂණේ ඕක තමයි. නිදහස. ඒතර ආර්ථිකයේ නිදහස. එහෙම එකක් තිබ්බේ නැති නිසා තමයි ඒක එහෙම එන්නේ. හරි. දැන් අපේ රටේ ගත්තත් රජුරෝ ඉන්න කාලේ ආර්ථික නිදහස නැහැ නේ මිනිසුන්. ආර්ථික නිදහසක් නැහැ, පොදු නිදහසක් නැහැ, යටත් වැසියෙක්. යටත් වැසියෙක්. ඉංග්‍රීසි පාලකයෝ ඇවිල්ලා තමයි මේ වෙනස්කම් අපේ රටේ කරේ. මෙන්න කවුරුත් නෙමෙයි. ඉංග්‍රීසි පාලකයෝ තමයි අපිට මේ අද තියෙන තත්ත්වය ඇති කරලා තියෙන්නේ. ඉතින් මම කියන්න යන්නේ එතකොට ඔන්න ඔය කියන මේ මතවාදය, ලිබරල් වාදය කියන මතවාදය බිහි වෙනකොට ආරම්භ වෙනකොටම රජයේ කාර්යභාරයට අත්‍යවශ්‍ය කරුණු කීපයක් ඇතුල් කරා. දැන් අද අපේ රටේ තියෙන ප්‍රශ්නේ මොකද්ද? රජයේ කාර්යභාරය මොකද්ද කියන එක විසඳලා නැහැ. අපි කියනවා ජල සම්පාදන මණ්ඩලයේ ජලයත් ඒකේ අයිතිය රජයේ සතුව තිබිය යුතුයි කියලා. පාලකයෝ කියනවා නෑ ඒක එහෙම ඕන නෑ කියලා. තවත් සමහරු කියනවා නෑ එහෙම ඕනේ නෑ. අපි කියන ඕන. එන රජයේ කාර්යභාරයට මේක අදාළද නැද්ද? රනිල් වික්‍රමසිංහල කියනවා අදාළ නැහැ. මහින්ද රාජපක්ෂල කියනවා අදාළ නැහැ. අපි කියනවා අදාළයි රජයේ කාර්යභාරයට මේ වැඩි අධ්‍යාපනය ගන්න. අපි කියනවා ඒක රජයේ කාර්යභාරයට අදාළයි. හැබැයි ආණ්ඩු කරන අය කියනවා නෑ අපි ඒක පෞද්ගලික අංශයක් දෙනවා. රජයේ කාර්යභාරයෙන් පිටටත් දෙනවා. මොන්ටිසෝරි ඉඳන් දෙනවා. විශ්වවිද්‍යාලත් දෙනවා. ආයතන පද්ධති හැදෙන්න අරනවා. ශාර්යා විශ්වවිද්‍යාලයත් හැදෙන්න අරනවා. රජෙන් පරිබාහිරයි. හරි එක එක වර්ගයේ ආයතන කාට හරි දාගන්න පුළුවන්. අපි කියන එහෙම බෑ. එහෙම බෑ. අපි කියන ඒ අයිතිය රජයේ සතුව තියෙන්න ඕන. මේ ලංකාවේ අද විසඳිච්ච පුනේස ප්‍රශ්නයක්. මේක විසඳෙන්නේ නැහැ කොහොමද? එක පන්තියක උමනාව තව එකක්, අපේ පන්ති උමනාව තව එකක්. රනිල්ලගේ පන්ති උමනාවට අනුව රනිල්ල වැඩ කරනවා. මහින්දලගේ පන්ති උමනාවට අනුව මහින්දල වැඩ කරනවා. අපේ පන්ති උමනාවට අනුව අපි කියනවා නෑ ඒක හරියන්නේ නෑ. අධ්‍යාපනය දෙන්න ඕන රජයේ සතුව. දැන් මේ විවාදේ. හරි. මම කියන්න යන්නේ ඔය රනිල්ල පිළිගන්න මහින්දල පිළිගන්න මේ තියෙන ආර්ථික ක්‍රමේ ආරම්භයේදීම නිදහස කියන එක එක්ක රජයේ කාර්යභාරයේදී පිළිගත යුතුයි කියලා එකඟතාවයකට ආපු
අත්‍යවශ්‍ය කාරණා දෙකක් තියෙනවා. දෙකක් තියෙනවා. අපි මුලටම ගිහිල්ලා පටන් ගත්තා. එතකොට අපිට මේක ටිකක් ලේසි නිසා. එක රජයේ කාර්යභාරය. එක අර පුද්ගලික දේපල රැස් කරන්නත් ඒවා තමන්ට කැමති පරිදි පරිහරණය කරන්නත් ඒ දේපලවල සහ ජනතාවගේ ජීවිත ආරක්ෂා කරන්නත් රජය බැඳී සිටී. පළවෙනිම එක. රනිල් වික්‍රමසිංහලාගේ දර්ශනේ, මෛත්‍රීපාලලාගේ දර්ශනේ, මහින්ද රාජපක්ෂලාගේ දර්ශනේ, ඒක අපේ දර්ශනේ නෙමෙයි. ඒගොල්ලන්ගේ දර්ශනේ. මේ යන පාලන ක්‍රමයේ දර්ශනේ. පළවෙනිම එක මොකද්ද? දේපල, පුජ්‍යලයාගේ දේපල සහ ජීවිත ආරක්ෂා කිරීම රජයේ කාර්ය භාරය කී. හරි. ඔය කාටවත් දින අපි කාටවත් වෙන කෙනෙක්ගේ දේපල විනාශ කරන්නත් බෑ, අල්ලගන්නත් බෑ. එහෙමනේ තියෙන්නේ. හරි. ඔයාගේ ඉඩම තව කාටවත් දින අල්ලගන්න බෑ. ඔය කඩේ කොල්ල ගන්න බෑ, ඒක විනාශ කරන්න බෑ, ඒක ගිනි තියන්න බෑ. ඒක ගිනි තියන්න බෑ. ඒක තමයි අංක 1. එන රනිල් වික්‍රමසිංහලාගේ දර්ශනේ, මහින්ද රාජපක්ෂලාගේ දර්ශනේ, මෛත්‍රීපාලලාගේ දර්ශනේ දී රජයේ කාර්යභාරය යටතේ තියෙන පළවෙනිම කාර්යභාරය ඉෂ්ට කරන්නවත් අසමත් වෙච්ච රටක තමයි දැන් අපි ජීවත් වෙන්නේ. ඒක තමයි ජාතික වශයෙන් තියෙන පළවෙනි කාරණේ අද. හරි. පුරවැසියන්ගේ, මහජනයාගේ ජීවිත සහ දේපල ආරක්ෂා කරන්න අපි දැන් මෙතන ඉන්න සහෝදරුන්ගෙන් ඇහුවොත් රජය සමත්ද කියලා මොකද අපිට දෙන උත්තරේ? අසමත්. යන්න ඕන නේද මේගොල්ලෝ? මේ පාලකයෝ යන්න එපේ. යයිද? යන්නේ නැහැ. ඉතින් යවන්න ඕන. යන්නේ නැහැ. අපේ රටේ ජනතාවට තේරෙන්නේ නැත්තේ මේගොල්ලෝ යන්නේ නැහැ, යවන්න ඕන. යවන්න ඕන වැඩපිළිවෙල මොකක්ද? එක කාත් එක්ක සම්බන්ධ වුණොත්ද යවන්න පුළුවන් කියන අවබෝධය තමයි ජනතාවට නැත්තේ. අඩුම තරමින් ජනතාව දැන් පළමුව තේරුම් ගන්න ඕන ඒගොල්ලන්ගේම පාලන ක්‍රමය තුළ, ඒගොල්ලන්ගේම ආර්ථික ක්‍රමය තුළ ඒගොල්ලොම පිළිගන්නා වූ රජයක කාර්යභාරයේ පළවෙනි වැඩේ කරන්නත් ඒගොල්ලෝ දැන් අසමත්. අනිත් ඔක්කොම පැත්තක දාන්නකො. අධ්‍යාපනයත් ඔක්කොම දීලා කියලා කියන්නේ ඉවරයි. ඔක්කොම දීලා කියලා අපි හිතමු මොහොතකට. ජල සම්පාදනේ දීලා ඉවරයි. ඔක්කොම දීලා ඉවර. රජයේ කාර්යභාරයක් නෙමෙයි. මොහොතකට අපි හිතමු දීලා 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 ඔක්කොම දීලා ඉවරුණාත් එකක් ඉතුරු වෙනවා රජයට. එකක් ඉතුරු වෙනවා මේ තියෙන රජයට. ඒක මොකද්ද? ජනතාවගේ දේපල සහ ජීවිත ආරක්ෂා කිරීමේ වගකීම. ඒකට රජයට මිදෙන්න බෑ. ඒගොල්ලන්ගේ මේ තියෙන පෞද්ගලික දේපල ක්‍රමය. ඒකයි කියන්නේ ඕන කෙනෙකුට පුළුවන් දේපල රැස් කරන්න. පෞද්ගලික දේපල ක්‍රමය. අයිතිය තියෙනවා. පුළුවන් නම් කරගන්න ඉල්ලා. බැරනම් ගිහිල්ලා සූරා කෑමට ලක් වෙලා. ඒ අයිතියක් දීලා දිනවා. ඒ අයිතියක් තියෙනවා. ශ්‍රමය විකුණලා එක්ක ජීවත් වෙලා. ඒ අයිතියක් දීලා දිනවා. පුළුවන් නම් දේපල රැස් කරගෙන තමන්ට ඕන විදිහට පරිහරණය කරගෙන ජීවත් වෙලා. දෙකම දීලා දිනවා. දෙකම දීලා දිනවා. කාරණය තමයි ඔක්කොම වරායක් දීලා ඔක්කොම දීලා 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 ආවත් රජයට අත්තරින්න බැරි එකක් තියෙනවා ඒගොල්ලන්ගෙම දහමට අනුව. ඒ තමයි මේ පෞද්ගලික දේපල ආරක්ෂා කිරීම සහ ජීවිත ආරක්ෂා කිරීම කියන කාරණේ. ඒ කියන්නේ ධනපති පාලකයෙක්ගේ ධනපති ආර්ථික ක්‍රමයක, ධනපති දේශපාලන දර්ශනයක, ඒගොල්ලන්ගෙම දර්ශනයක මූලිකාංගය වෙච්ච දේපල ආරක්ෂා කිරීම සහ ජීවිත ආරක්ෂා කිරීම ඒ අයට කරගන්න බැරි වෙලා තියෙනවා. මේගොල්ලෝ ඔක්කොම අසමත් අවුරුදු 71ක් රට පාලනය කරලා ඉවර වෙනකොට. තමන්ගේම ක්‍රමයවත් තමන්ට පාත්ත යන්න බෑ. ඒක තමයි තියෙන බරපතලම තත්ත්වය. මේ අපේ ක්‍රමේ වෙන ක්‍රමයක් නේ. මම මේ අපේ ක්‍රමේ නෙමෙයි දැන් මෙතන මේ කියන්නේ. අපි ඉස්සෙල්ලම තේරුම් ගන්න ඕනේ ඒගොල්ලන්ගේ ක්‍රමේ මොකද්ද කියලා. ඒගොල්ලන්ගේ ක්‍රමයේ කරගෙන යන්නත් ඒගොල්ලෝ දැන් අසමත්. ඊළඟට දැන් එහෙම පාලන ක්‍රමයක් පවත්වාගෙන යන්න නම්
ඔය කියන වර්ගී. අපි තුමු දේපලයි ජීවිතයි ආරක්ෂා කරමින් ඒ සමාජයේ පවතින නම් ඒ සමාජයේ පවත්වා ගැනීමට අවශ්‍ය කරන අධ්‍යාපනයක් දෙන්න ඕන ජනතාවට. නැත්නම් ඒක ගෙනියන්න බෑ. ඒ නිසා ඔය ලිබරල්වාදී දර්ශනය ධනවාදයේ දර්ශනය මුලින්ම බිහිවෙනකොට රජයේ කාර්යභාරයේදී ඒගොල්ලෝ දාගත්ත දෙවැනි එක තමයි අධ්‍යාපනය මුළුමනින්ම රජය සතුව ක්‍රියාත්මක කළ යුතුයි. ඇයි ඒ? එතකොට තමයි අර ඒගොල්ලෝ ඇති කරන දේපල ක්‍රමේ ආරක්ෂා කරගෙන යන්න පුළුවන් චින්තනයක් සහිත ප්‍රජාවක් ඇති කරන්න පුළුවන් වෙන්නේ. නැත්තම් බෑ. හරි, ඒ කියන්නේ ඒ තමන්ගේ ආර්ථික දර්ශනයට ඕන කරන මිනිහා හදන්න ඕන. ඒ චින්තනය හදන්න ඕන. ඒක ගෙදර ඉඳන් පෙරපාසලේ ඉඳන් හරි ඉස්කෝලේ ඉඳන් උගන්නලා ගෙනල්ලා ඒ චින්තනය හදන්න ඕන. ඒක රජයේ මැදිහත් වෙන්න ඕන. රජයේ මැදිහත් නොවුනොත් ඒ සිස්ටම් එක පවත්වා යන්න බෑ. එනිසා රනිල් වික්‍රමසිංහලාගේ දර්ශනයේ ලිබරල්වාදී ශාස්ත්‍රූවරු මුලින්ම කිව්වා මොකද්ද? රජය අධ්‍යාපනයේ වගකීම සම්පූර්ණයෙන් ඉෂ්ට කළ යුතුයි, නැත්නම් එවැනි පාලනයක් පවත්වාගෙන යන්න බෑ. දැන් ওই දියුණු වීම කියන ධනපති රටවල් වල හරි ස්විස්තරලන්තේ ගන්නකො, ස්විස්තරලන්තේ අධ්‍යාපනය සම්පූර්ණ නොමිලේ, ටියුෂන් නැහැ, උපාධි කඩ නැහැ, මොකක්වත් නැහැ. අයවැයෙන් වෙන් කරනවා 35% අධ්‍යාපනයට. අපේ රටේ ආචාර්යවරු 6% ඉල්ල තමයි කෑගෑ විභාගයේ කාලේ 6% අපි ගියා ඒ පෙළපාලිවල උපාලි සහෝදරලා ගියා අපි කවුරුත් ගියා අධ්‍යාපනයේ 6% වෙන් කරපල්ලා කියලා. දැන් මං හිතන්නේ යන්තම් 2% තමයි යන්තම් සන්තම් 2% ඒ අධ්‍යාපනයට ලොකු මුදලක් අයවැයෙන් වෙන් කරන්න ඕන. රජය මේක අරන් කරන්න ඕන කියලා කියන්නේ මොකද? ඒගොල්ලන්ගේ මේ සිස්ටම් එක පවත්වාගෙන යන්න ඕන කියන ඔළුව පුරවැසියා චින්තකයා එහෙම හිතන මිනිහා බිහි කරන්න නම් ඒ වගකීම රජය බාර අරගෙන කළ යුතුයි. හරි, ඔන්න ඔය කියන මූලික කාරණා දෙක තමයි හරිද මේ කියන ධනවාදයේ ආරම්භයේදීම ඒකට අදාළ කරන දාර්ශනිකයෝ සපයපු මූලික දැක්ම අර්ථ දැක්වීම. අද මේ පාලකයන් දේවා බැරි වෙලා තියෙනවා. දැන් මම කියාගෙන ඉන්නේ එතකොට ඔන්න ඔය தත්ත්වය තුළ අද රටේ සාකච්ඡා වෙලා තියෙනවා. මොකද්ද? ජීවිත ආරක්ෂාව. අපේ මුස්ලිම් සහෝදරවරු සහෝදරියන්ගේ සංස්කෘතිය ඇතුලේ තියෙන සමහර ලක්ෂණ දැන් අනිත් අය කියන අපිට ඒක ජීවිත තර්ජනයක්. විශේෂයෙන්ම මුස්ලිම් සහෝදරියන්ට දැන් පිරිමින්ටත් වඩා මුස්ලිම් සහෝදරියන්ට ඇවිල්ලා තියෙනවා පීඩාව කෙල්ල වෙනවා සමාජයෙන් 21 වෙනිදා බෝම්බෙන් පස්සේ. ඔයගොල්ලන්ගේ ඇඳුම් මෙහෙමයි, මේක මාර ප්‍රශ්නයක්, අපේ ආරක්ෂාව ජීවිත ආරක්ෂාවේදී මේ විදිහට ඇඳලා හරියනවද, මේක වෙනස් වෙන්න ඕන නේද? මං කියන්නේ සාකච්ඡාව නරක නෑ. ඒ සාකච්ඡාව හොඳයි. හැබැයි ඒක කරගන්න ඕන මානුෂීයව, බලහත්කාරයෙන් නෙමෙයි. මේ දැන් මේ 21 බෝම්බේ දැන් ලොකුම කරුමේ ඇවිල්ලා තියෙන කාටද? මුස්ලිම් කාන්තාවන්ට. පොදුවේ පීඩනයන් ගොඩක් තියෙනවා අපේ රටේ, අපි ඒවා කතා කරමු. ඒ කතා කරන අතර මේ අපි කතා කරන නිශ්චිත මොහොතේ කතා කරන තප්පරයේදී ශ්‍රී ලංකාවේ මුස්ලිම් කාන්තාවන් කෙරෙහි ඔවුන්ගේ ඇඳුම් පැළඳුම් විලාසිතාවන් සම්බන්ධයෙන් බරපතල සමාජ කතිකාවක් ගොඩනැගිලා තියෙනවා. ඒ කතිකාව හොඳයි, ඒක නරක නෑ. නමුත් අපි ඒක කරගන්න ඕන සංයමයෙන්, මිනිස්සු වගේ අවබෝධයෙන්, එකඟතාවෙන්, මානුෂ්‍ය ආකාරයකින් රටේ ජාතික නීතිය, ජාතික පැවැත්ම, ජාතික ආරක්ෂාව, පොදුජනයාගේ ආරක්ෂාව පදනම් කරගෙන ඒ කතිකාව අපි කරන්න ඕන. මහපාර යනකොට කාන්තාවගේ රෙදි ගලවලා නෙමෙයි, මහපාරදී අල්ලගෙන. අපේ ආයතනය ඇතුළකට එනකොට කාගේ හරි වගේ රෙදි ගලවලා නෙමෙයි, මහපාරදී. ඒවම තිරිසන් මිලේච්ඡ සංස්කෘතියක් නැති, සදාචාරයක් නැති නූගත් මිනිස්සු කරන වැඩ.
නුගත් මිනිස්සු කරන වැඩ. හරි. ඉතින් ඒ නිසා දැන් අපිට ජීවිත ආරක්ෂාව, දේපල ආරක්ෂාව, රටේ ආරක්ෂාව පිළිබඳ ප්‍රශ්නයකට එක පැත්තකින් අපි ඇවිල්ලා තියෙනවා. මොකද පාලකයෝ අසමත් වෙලා තියෙනවා. අර මං කලින් කියපු විදිහට තමන්ගේ මූලිකම කාර්යභාරය ඉෂ්ට කරන්න. දැන් මේ තත්ත්වය තුළ හරි දැන් දේශපාලඥයෝ ඉන්නවා හරියට. මේකට උත්තර කියන අය ඉන්නවා හරියට. මීට කලින් දැකලා නැති අය ඉන්නවා. දැකලා තියෙන අය ඉන්නවා. එක එකයි එක එක උත්තර කියනවා. දැන් මෙතන ජල සම්පාදනයේ ඉන්නවා. අපි හිතමු මොකක් හරි ජලය බෙදා හරින තැනක වැඩ කරන සහෝදරු. හරි. දැන් උතන කවුරු හරි ජනතාවට ජලය සපයනකොට අපි හිතමු වස විස මිශ්‍ර කරන වැඩකට සම්බන්ධ වුණා නම් කවුරු හරි එහෙම වෙලා නැහැ අපි හිතමු වුණා නම් හරි ඒ මිනිහව අත්අඩංගුවට අරගෙන රටේ නීතිය ක්‍රියාත්මක කරන්න ඕනනේ අපි එකඟයිනේ අපි කවුරුත් එකඟයි රටේ නීතිය ක්‍රියාත්මක කරන්න ඕන ඒ මිනිහා මුස්ලිම්ද සිංහලද දෙමළ කියන එක අදාළද ඒ මිනිහා මුස්ලිම්ද සිංහලද දෙමළද කියන එක අදාළද කියන්නකෝ මැලේද බර්ගද බෞද්ධද හින්දුද ඉස්ලාම්ද මොකද්ද කියන එක අදාළද රටේ නීතියට ඒක අදාළ නැහැ හැබැයි අපේ ජනමාධ්‍ය වලට දැන් ඒක අදාළ වෙලා තියෙනවා අපේ රටේ ජනමාධ්‍ය වලට දැන් ඒක අදාළ වෙලා තියෙනවා අදාළ වෙලා තියෙනවා දොස්තර කෙනෙක් නීති විරෝධීව කටයුතු කරලා තියෙනවා නම් ඒ සාරධර්ම වලට විරුද්ධව කටයුතු කරලා තියෙනවා නම් ඒ දොස්තරයා සිංහලද දෙමළද මුස්ලිම්ද මැලේද බර්ගද බෞද්ධද ක්‍රිස්තියානිද නේද කතෝලිකද කතෝලිකද ඉස්ලාම්ද අදාළ නැහැ හරි ඔහුට රේව නීතිය ක්‍රියාත්මක කරන්න ඕන අපි අහන්නේ මේ ජනමාධ්‍ය වගකීමෙන් වැඩ කරනවද කියලා රටක බරපතල ජාතික ව්‍යසනයක් ඇති වෙලා තියෙන වෙලාවේ යම් කිසි අපරාධයකට සම්බන්ධ නම් යම් වෘත්තියක නිරත වෙච්ච කෙනෙක් ඌ සිංහලද දෙමළද මුස්ලිම්ද අරකට මේකද කියන්නේ නොකියින්ද වගකීමක් තියාගන්න ඕන කෙලින්ම කිව්වොත් මේ රට ගිනි තියන්න එපා කියලා කියන්න ඕන අපි හරි ඒවයි වෙන්නේ මොකද්ද නිමනවද මේක සමතේකටපත් කරන්න පුළුවන් එනවද සාමයට මග කපනවද නෑ වෛරය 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 අනිත්‍ය වේදිත් එහෙමයි රටේ නීති උල්ලංඝනය කරාට පස්සේ ඌ UMP කාර්යෙද්ද ශ්‍රී ලංකා කාර්යෙද්ද JP කාර්යෙද්ද JP മന്ത്രി කෙනෙක්ද UMP മന്ത്രി කෙනෙක්ද මොකෙක්ද TNA එකේ දෙමළ කෙනෙක්ද කියලා අදාළද අදාළ නැහැ අපි අහන්නේ ඇයි අපේ ජනමාධ්‍ය ඇතුළු අපේ රටේ ප්‍රජාව වරණගන්නේ ඇයි වරණගන්නේ ඇයි ඒක ඈ මේ නීතිය කඩලා මේ හොරකම කරලා මංකොල්ලේ කාලා තියෙන්නේ මුස්ලිම් කෙනෙක් මොකටද ඒ මංකොල්ලේ කාලා තියෙන්නේ සිංහල කෙනෙක් එහෙම කියනවද එතකොට කියන්නේ නැහැ. එතකොට කියන්නේ නැහැ. හරි. ඒ වගේම තමයි තව සමහර ඒවායේදී. හරි. මෙයා ජේවි മന്ത്രി කෙනෙක්. මෙයා ජේපේකේ ප්‍රදේශ සංවිධායකයා. ඒ කොනද? ඒක වැඩක් නැහැ. ඒක දේශපාලනිකයි. එතකොට ඒක දේශපාලනිකයි. හරි. එතකොට නීතියට අදාළ කාරණාවලදී හරි. ඒක දේශපාලනිකකරණය කරන්න අවශ්‍ය නැහැ රටක උපාලි සහෝදර ඉංජිනේරුවෙක් ඔහු වෘත්තිය වරද්දක් කරලා දිනනවා නම් ඔහුගේ වෘත්තිය වරද්ද විතර නීතිමය කටයුතු කරනවා මිසක් ඔහු ජනතා විමුක්ති පෙරමුණේ උරු සමිතියේ ජේපී කාර්යය කියලා කියන්න ඕන ඒක අදාළ නැහැ ඒක අවශ්‍ය නැහැ වෙන එකකදී වුණත් එහෙමයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ උරු සමිතියක කෙනෙක් නීතිමය වරද්දක් කරලා දිනනවා හරි ඒක ශ්‍රී ලංකා පක්ෂෙන් තීන්දුව කරලා දෙක කරේ. පක්ෂෙන් තීරණය කරගෙනද? එහෙම නැහැ. එහෙනම් ඌ UMP ද ශ්‍රී ලංකාද JP ද වැඩක් නැහැ. කරන්න තියෙන්නේ රටේ නීතිය ක්‍රියාත්මක කරන එක. හරි. අද අපේ රටේ තියෙන එක පරාද කරන්න ඕන සංස්කෘතියක් තමයි. පුරවැසියෝ වෙන් කරලා වර්ග කරනවා. පුරවැසියෝ වෙන් කරලා වර්ග කරනවා. යම් යම් කාරණාවලදී සිංහල දොස්තරලා වන්දනාකරණය කරන්නේ නැද්ද? දැන් සමහරු දෙකෙන් පස්සේ කරගන්නවානේ. දෙන්නගෙන් පස්සේ කරගන්නවානේ. සමහරු එක්කෙනාගේ පස්සෙන් කරගන්න. එක එක විදිහට කරගන්නවා. හරි.
ඉතින් කවුරු හරි වෘත්තිකේ අපි වැරද්දක් කරලා තියෙනවා නම් ඒකට පරීක්ෂණ කරලා සාක්ෂි කැඳවලා අසාධාරණ ලක්ෂණ කැඳවලා ඒ සම්බන්ධයෙන් අවශ්‍ය නීතිමය පියවර ගන්නවා විනා ඒවා ජාතිවාදී ලෙස ආගම්වාදී ලෙස උස්සලා ගන්න එක හරිද වැරදිද? වැරදි. අපි ජනතා විමුක්ති පෙරමුණේ සහෝදර සහෝදරයන්ට කියලා තියෙන්නේ අපි පුරුදු කරන්නේ අපේ වෘත්තීය සමිතිවල සමාජිකයන්ට අපි පුරුදු කරන්නේ ජාතිවාදය නෙමෙයි. පුරවැසිවාදය. ජාතිවාදය පැත්තකට දාන්න. ජාතිවාදය බෑ. අපේ වෘත්ති සමිතිවලට අපේ මොන ජාතියේ වට හරි ජාතිවාදය බෑ ආගම්වාදය බෑ. අපි කවදාක්වත් බලය සඳහා ජාතිවාදය ආගම්වාදය පාවිච්චි කරන්නේ නැහැ. මොනම තත්ත්වයක් ඇතිදී අපිට එකම ඡන්දයක් නැති වුණත් වෘත්ති සමිතියක සමාජිකයෝ සියල්ල නැති වුණත් අපි ඉතුරු වෙන්නේ පක්ෂේ කාඩර් එක විතරන කියලා හිතුවත් අපි අපේ බලයේ පංගුව වැඩි කර ගැනීම සඳහා ආගම්වාදය ජාතිවාදය ගන්නෙම නැ අරගෙනත් නැ ගන්නෙත් නැ එහෙම අරගෙන මේ රට මේ ව්‍යසනයෙන් බේරන්න බෑ අපි තේරුම් ගන්න ඕනේ ඒකයි අපිට ආවේගයෙන් එන්න පුළුවන් ඕන කෙනෙකුට තමන්ගේ ජාතිය කියන ප්‍රශ්නේදී අවදිවීමක් තියෙනවා අවදිවීමක් තියෙනවා ආගම කියන ප්‍රශ්නේදී අවදිවීමක් තියෙනවා ඒවා අපේ ඇඟ ඇතුලේ තියෙන්නේ අපි ජාතිය ආගම කියන එක ඇතුලේ ඒ වතුරේ ඒ මහා මුහුදේ තමයි ඇති දැඩි වෙලා ඉස්සරහට ඇවිල්ලා තියෙන්නේ ඒ නිසා ඒවා ඇඟේ තියෙනවා මිනිස්සුන්ගේ ඇත්ත ස්වභාවිකව ඒවා ඇඟේ තියෙනවා හරි ස්වභාවිකව ඇඟේ අපි තිබ්බට අපි මිනිස්සු වශයෙන් නුවණක් තියෙන සත්‍ය වශයෙන් අපි අපේ රට ගොඩනගන්න ඕන කොතෙන්ටද කියන මාවත තේරුම් අරගෙන ඒ මාවතට අනුව කටයුතු කිරීමේ අවශ්‍යතාවය අති ප්‍රබලව තියෙනවා අති ප්‍රබලව තියෙනවා හරි දැන් අපි ප්‍රශ්නයට ඇතුල් වුණොත් මෙහෙම දැන් කවුරු හරි අහනවා දැන් මට ඊයේ මුස්ලිම් කෙනෙක් කිව්වා මෙහෙම යම් යම් ප්‍රශ්න කියද්දි මං කෝ ඉතින් ඔයගොල්ලෝ දැනගන්න ඕන මේ රට හදාගන්න මැදිහත් වෙන්න ඉතින් මේක අපේ නෙමෙයි කියනවා නම් අපි මොකටද මේක හදාගන්න යන්නේ මේක අපේ නෙමෙයි කියලා කියනවා නම් අපි මොකටද මේක හදන්න යන්නේ ඇත්ත ප්‍රශ්නය අපි කියනවා නම් මුස්ලිම් ජනතාව මේ රටේ නෙමෙයි කියලා ඒගොල්ලෝ මොකටද මේ රට හදන්න හදන්නේ ගොඩනගන්න හදන්නේ මොකද්ද තියෙන ඌමනාව නෑ ඒගොල්ලෝ මේ රටේ තමයි කියලා අපි ඒගොල්ලන්ට කියන්න ඕනේ නෑ කියලා හිතන් ඉන්නව නෑ උඹලා මේක තමයි නෑ කියන අදහස අයින් කරගනින්ලා ඔහෙලා මේ රටේ තමයි මේ රටේ පුරවැසියෝ මේක ඕගොල්ලන්ගේ රට මේක ඕගොල්ලන්ගේ රට නෑ නෙමෙයි ඔව් හරි මේක සිංහල බෞද්ධයාගේ රට නෑ කියලා නෙමෙයි උත්තර දෙන්න ඕනේ ඔව් දැන් මංගල සමරේ විතර උත්තර දෙනවා මේක සීල මොකද්ද ශ්‍රීලං මේ සිංහල බෞද්ධයන්ගේ රට නෙමෙයි කියලා. අපි දේශපාලඥයන්ට කියන්නේ නෙමෙයි කියලා උත්තර දෙන්න එපා. ඔව්. ඒගොල්ලන්ගේ තමයි. මේක සිංහල බෞද්ධයන්ගේ රට මේක නෙමෙයි වෙන කොහෙද? ඉන්දියාවද? වෙන කොහෙද? නෑ මේක සිංහල බෞද්ධයන්ගේ රට තමයි. එතකොට ඉස්ලාම් අය මුස්ලිම් අය දැන් මේ ඉන්න මුස්ලිම් අය අරාබියේද? නැත්නම් ඉන්දියාවේද? ඉන්දියාවේ ඉන්නවනේ විශාල මුස්ලිම් ජනතාව. සාල්පමණයක් ඉන්නවා දැන් බලන්න දකුණු ආසියානු කලාපය මේ ජාතිවාදයේ අවුස්සලා අපි මේක උඩට ගත්තොත් දකුණු ආසියානු කලාපේ කීයක් රටවල් අපිට අහිමි වෙනවද කියලා බලන්න රාජතාන්ත්‍රික ගණදෙනු මාලදිව වෙන මොන වර්ග රටක්ද මුස්ලිම් රටක් පකිස්තානය අපිට ගොඩාක් උදව් කරලා දෙන රට පකිස්තානය ත්‍රස්තවාදයේ පරාද කිරීමේ අදාළ කටයුතු වලදී විශාල වශයෙන් උදව් කරලා තියෙන රට පකිස්තානේ මුස්ලිම් පකිස්තානේ බංග්ලාදේශයේ මුස්ලිම් අෆ්ගනිස්තානයේ මුස්ලිම් හරි දකුණු ආසියාවේ මේ දකුණු ආසියාව ගැන අපි ඉන්න කෑල්ලනේ දැන් අපි ඉන්න කෑල්ලම කොච්චර මුස්ලිම් රටවල් ප්‍රමාණයක් හරි සහ ජනතාව ජීවත් වෙනවාද මෙතන ගිහිල්ලා අහිංසක මුස්ලිමිනියගේ කඩේ කඩලා ඒක විනාශ කරලා මුස්ලිම් ජනතාව සංහාරය කරන හරි පීඩාපත් කරන හරි දේපළ විනාශ කරන හරි දේශපාලනයක් මෙතන උඩට ගත්තොත්
සිංහලයාගේ ඡන්ද ලබා ගැනීමේ අරමුණ පෙරදරි කරගෙන හරි අපි දන්නවා මෝඩ මෝඩ සිංහල ජනතාවකුත් ඉන්නවා සුළු පිළිසක් හරි සුළු පිළිසක් හරි ඉන්නවා හරි ඒ සුළු පිළිසකෙන් අපි අහමු ඔහෙලා ගිහිල්ලා අර 13 වෙනිදා පටන් ගත්ත වැඩේ දිගට ගියා නම් සාර්ථක වුණා නම් මේ රටට මොනවද අහිමි වෙන්නේ මොනවද ලැබෙන්නේ 83 කළු ජූලියෙන් පස්සේ මුළු ලෝකෙම බටේ රටවල් දෙමළ ජනතාව කෙරේ අනුකම්පාව කරලා ඔවුන්ට උදව් කරාද නැද්ද? උදව් කරාද නැද්ද? උදව් කරා. හරි. කලාතුරකින් රටවල් කීපයක් තමයි අපිත් එක්ක හිටියේ. ඇත්ත කතාව. දැන් ඒක කරගන්නද අපිට ඕන? අපිට අෆ්ගනිස්තානේ ඕන නැද්ද? දැන් අපි හිතමු. මේ මෙතන මොකක් කරේද වම මේ මේ මේක අපි දූපතක කියලා දූපතේ බලපෑම නෙමෙයි අපිට තියෙන්නේ දවන්ත ලෝක එහෙම නැත්නම් ජාත්‍යන්තර අපි ජාලයක් එක්ක සම්බන්ධ වෙලා ඉන්නේ අපි මැද පෙරදිග තෙල් වලින් දුවන්නේ අපේ තේ ටික අපි විශාල වශයෙන් තේ අපනයනය කරනවා ලක්ෂ 20ක් විදේශ රටවල වල වැඩ කරනවා ගිහිල්ලා මේ රටේ ජාතික ආදායමේ අපි එකතු කරගන්න ඩොලර් ටිකේ වැඩිම පංගුව විදේශ රැකියා ඒකත් ගෘහ සේවය වෙන එකක් නෙමෙයි පළයලා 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 තෝපි ඔක්කොම කියලා එහෙන් ගහලා පැන්නුවොත් එම්ම පළයලා මෙහෙට ගෘහ සේවය ඉවරයි තේ අපනයන ඉවරයි මේ අසල්වැසි දකුණු ආසියාවේ තියෙන රටවල් ටික ගණදෙනු ඉවරයි දැන් මේ කිසි දෙයක් සලකන්න නැතුව මේ තක්කඩියෝ ටිකක් අර 13 වෙනිදා පටන් ගත්ත වැඩේ පැතිරලා ගියා නම් මොකද්ද බලන්න මේ රටට වෙන්නේ මහා දැවැන්ත විනාශයක් වෙන්නේ එතකොට ඒකට විරුද්ධ වෙන්න ඕනේ නැද්ද මේ රටේ මිනිස්සු මේ රටට ආදරය කරන මිනිස්සු ඒක මුස්ලිම් ජනතාවට කරන විශේෂ ආදරයක් නෙමෙයි මේ රටට ආදරේ නම් මේ රටේ ජාතික සමගිය ඕන නම් කුමන ජනතාවකටවත් අපි එසේ නොකළ යුතුයි කුමන ජනතාවකටවත් අපි ඉන්න ඕනේ එතන හරි අපි හරියට ඉන්න ඕන ඒ කියන්නේ අර වැණෙනෙවුන්ට උදව් කරන්න නම් අපි නොවැණි සිටිය යුතුයි අපිට කොච්චර චෝදනාවක් ඡන්ද බිඳුවට බැස්සත් හරි අපි ඉන්න ඕන හරි ස්ථාවරේ අපි කවුරුත් දන්නවා මේක ආරම්භයේ සිංහල රට මේක නෙමෙයි කියලා කාටවත් කියන්න බෑ මේක සිංහල රට හරි ඊට පස්සේ මේක සිංහල බෞද්ධ වුණා මේ දෙවනුව මේක සිංහල බෞද්ධ වුණා රාජ්‍ය පාලනය සිංහල බෞද්ධ වීම විසින් බෞද්ධ සංස්කෘතියක් මේ රටේ අති දැවැන්ත එකක් ගොඩනැගිලා තියෙනවා මොකද පාලනය තිබ්බේ එකත් එක්ක නිසා ඒක කාටවත් බැහැර කරන්න බෑ ඉතිහාසය බැහැර කරන්න බෑනේ යමක් අපි ඉතිහාසය විමසලා බලන්න ඕන හරි ඉතිහාසය බැහැර කරන්න බෑ ඊළඟට මේකට දෙමළය ආවා ආක්‍රමණ හැටියට තමයි වැඩිපුර ආවේ ඒ නිසා මේක දිගටම තිබුණා මොකද්ද ඒ ආක්‍රමණ හැටියට ආපු නිසාම පොඩි ගැටුම්කාරී තත්ත්වයක් ඒක එහෙම තමයි ඒක අපි කැමති නැති වුණත් එතකොට ඒ සංස්කෘතිය ඇතුලෙන් එනවා ඒ සංස්කෘතිය ඇතුලෙන් එනවා මේවා ආක්‍රමණ විදියට ආපු නිසාම ඒ ආක්‍රමණ විරුද්ධව සටනක් තිබ්බ නිසාම ගැටුම්කාරී ස්වරූපයක් එම ජන කණ්ඩායම් සම්බන්ධයෙන් අපේ සංස්කෘතිය විසින්ම හදනවා ඒක තමයි ඇත්ත ඒක වළක්වන්න බෑ ඒක තියෙනවා හරි එතකොට සිංහල බෞද්ධ ප්‍රජාව තුළ එහෙම හැඟීමක් තියෙනවා ඒක නෑ නෙමෙයි හරි ඉතින් මුස්ලිම් ජනතාව ඊට පස්සේ වෙලෙන්දෝ විදියට ආවා හැබැයි ආවේ අරාබි මුස්ලිම්වරු මෙහෙ ආවේ නෑ මෙහෙ ආවේ කවුද ඉන්දියාවේ මලබාර් වලින් ආවේ එතකොටම මේගොල්ලෝ ඉන්දියානුකරණයට ලක් වෙලා ඉවරයි අරාබිකරණයෙන් ඒගොල්ලෝ ඉන්දියානුකරණයට ලක් වෙලා ඉවරයි. ඒ නිසානේ ඒගොල්ලෝ දෙමළ කතා කරන්නේ. ඒගොල්ලෝ දෙමළ කතා කරන්නේ ඒකයි. එතකොට ඒගොල්ලෝ ඉන්දියානුකරණයකට ලක් වෙලා ඉවරයි. ඉන්දියානු සංස්කෘතියේ කොටස් වලට සම්බන්ධ වෙලා ඇතුල් වෙලා ඉවරයි. ඊට පස්සේ තමයි මෙහෙට එන්නේ. හරි. ඊට පස්සේ මෙහෙට එනවා. මෙහෙට ඇවිල්ලා වෙළඳාම් කරමින් ඒ කටයුතු කරගෙන යනවා. එහෙම ඇවිල්ලා ඒ ප්‍රජාවත් අපේ රටට එකතු වෙනවා.
අපේ රටේ ඇත්ත කතාව ගත්තොත් මේ රට ගොඩනැන්වීමේදී අද දක්වා එනකොට ප්‍රධානම සංස්කෘතික කාර්යභාරය කරලා තියෙන්නේ කණ්ඩායම් දෙකයි. අපි අපේ ඇත්ත ගත්තොත් සංස්කෘතිය අපේ රටේ සංස්කෘතිය 100යි කියලා ගත්තොත් ඒකෙන් 100ට හරි ඒකෙන් 100ට සැලකියුතු පංගුවක් සිංහල බෞද්ධ සංස්කෘතිය විසින් කරපු ගොඩනැන්වීමක් තමයි තියෙන්නේ. මුළු රට පුරා බැලුවම ඒක සාක්ෂි. හරි ඒක එහෙම නෙමෙයි කියලා කාටවත් කියන්න බෑ. ඊළඟට තියෙන්නේ ගත්තොත් මොකද්ද? බටහිර සංස්කෘතිය. ඊළඟට අපේ රට ගොඩනගලා තියෙන බටහිර සංස්කෘතියෙන් අද වෙනකොට අපේ රටේ ගත්තොත් තියෙන මොකද්ද? මූලික වශයෙන් මුළු මහා පරිමාණයෙන් ගත්තම සිංහල බෞද්ධ සංස්කෘතියත් සමග මුසු වෙච්ච බටහිර සංස්කෘතිය විසින් ගොඩනගපු සංස්කෘතියක් තමයි ලංකාවේ තියෙන්නේ ජාතික වශයෙන් බැලුවම. ඒ අතර දෙමළ සංස්කෘතියෙන් එකතු වෙච්චා තියෙනවා, මුස්ලිම් සංස්කෘතියෙන් එකතු වෙච්චා තියෙනවා. ඒ දේවල් වෙන වෙනමත් තියෙනවා. මේකේ මහා ජාතික පංගුව තුළ මුස්ලිම් සංස්කෘතියෙන් ජාතික වශයෙන් එකතු වෙලා තියෙන ප්‍රමාණය කොච්චරද බැලුවොත් පොඩ්ඩයි. දෙමළ සංස්කෘතියෙන් ජාතික වශයෙන් එකතු වෙලා තියෙන ප්‍රමාණය ගත්තොත් පොඩ්ඩයි. මහා සාධකය සිංහල බෞද්ධ සාධකය. දෙවනුවට මහා සාධකයට පත් වෙලා තියෙන්නේ දෙමළවත් මුස්ලිම්වත් නෙමෙයි බටහිර සංස්කෘතිය. කල්පනා කරලා බලන්න. 1505 ඉඳලා 1948 වෙනකන් පෘතුගීසිකාරයෝ, ඕලන්දකාරයෝ, ඒ කියන්නේ ලන්දේසිකාරයෝ පහු කරලා ඇවිල්ලා ඉංග්‍රීසිකාරයෝ පහු කරලා 1948 එනකොට 1505 ඉඳන් මොන තරම් දුරකට මේක බටහිරකරණයකට ලක් කරලා තියෙනවද? දැන් තියෙන්නේ බටහිරකරණයකට ලක් කරපු එකක්. දැන් අපි ආවා විවාහ නීතිය මොකද්ද? රෝම ලන්දේසි ඒවා හරහාපුවනේ රටේ නීතිය, රෝම ලන්දේසි නීතිය. හරි, දැන් මෙතන එහා පැත්තේ තියෙන කොටුව, දුම්රිය පොළ, අතන තියෙන නගර සභාව, හටපුරා තියෙන පාරවල්, ගොඩනැගිලි, මෙතන කොළඹ වරාය, කවුද ගොඩනැගිලි නේද? අතන ගාලු කොටුව, කවුද ගොඩනැගිලි? සිංහලයෝද? ගාලු කොටුව ගොඩනැගිලි සිංහලයෝද කියන්නකෝ. සිංහල බෞද්ධයෝද ගාලු කොටුව හැදුවේ? සිංහල බෞද්ධයෝද මෙතන කොළඹ කොටුව හැදුවේ? සිංහල බෞද්ධයෝද මේ ස්ටේෂන් එක හැදුවේ? සිංහල බෞද්ධයෝද රේල් පාරවල් හැදුවේ? සිංහල බෞද්ධයෝද? සිංහල බෞද්ධ සංස්කෘතියට අනුව දේවා වුණේ නෑ. දැන් අපි ඔක්කොම මෙතන ඉන්නේ කලි සංකාර, එකෙක්වත් නෑ සරමක් ඇඳගත් එකෙක්. මමත් ඇතුළු. එක්කෙනෙක් ඉන්නවා. අම්මා බලන්න ආසයි. ඉන්නවා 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 ඉන්නවා. එක්කෙනෙක් ඉන්නවා. හරි. දැන් මේ ලක් වෙලා තියෙන්නේ මොන සංස්කෘතියටද? අපි කලිසම් ඇඳලා, ෂර්ට් ඇඳලා, ඈ මේ දෙමළ සංස්කෘතියද? එහෙම නැත්නම් ඉස්ලාම් එකද? ඉස්ලාම් ආගම හරහාපු එකද? මුස්ලිම් මොකක් හරිද? නේද? දැන් මෙතන මේ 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 මොකක් හරි ඒ ඇඳුමක අදාළකමක් තියෙනවද මේ සිංහල බෞද්ධකමට අදාළ ඇඳුමක්? දැන් රටේ පාට බැලලා බලන්නකෝ. පාට බැලලා බැලුවොත් දැන් අද ෆැෂන් ලෝකයක් තියෙනවා. ඒවත් බටහිරින් ආපුවා තමයි. හරි, ගෑන් ළමයි දිහා බැලුවොත් කොණ්ඩේ දේදුණු පාට සමහර අයගේ. නිල් පාට එක පැත්තක්, කළු පාට තව පැත්තක්, කළු පාට සුදු පැත්තක්, තව පාට මොන රටක්? ඌ ලංකාවේකෙද්ද, මාලදිවිනේකෙද්ද, මලබාර වලින් ආපු එකෙද්ද, එකියක්ද, ඉන්දියාවෙන් ආපු එකෙද්ද, සුද්දෙක්ද, සුද්ධියක්ද, මොකෙද්ද කියලාවත් හොයන්න බෑ. ඒ තරම් සංස්කෘතික වෙලා, ඒ තරම් වෙනස් වෙලා. කොහෙන්ද ඒ ආවේ? ඒක බටහිර ආභාෂයෙන් එන ඒවා. ඇඳුම දිහා බලලා කියන්න පුළුවන් මොකෙද්ද කියලා. තාම මොන ඇඳුම දිහා බලන්න බලලා කියන්න පුළුවන් මුස්ලිම් මිනිස්සුයෝ ගැන තමයි සෑහෙන දුරකට ගත්තොත්. ඇඳුම දිහා බලලා මුස්ලිම් කෙනෙක් ගැන කියත හැකි. හරි, එහෙනම් දැන් මේ අපි ලක් වෙලා ඉන්නේ, දැන් මේ ඉන්නේ අපි අඳින විදිය. අපි අනෝ කන විදිය සිංහල බෞද්ධ සංස්කෘතිය විදියක්ද? අඳින විදිය සිංහල බෞද්ධ සංස්කෘතියෙන් ගෙන අප එකක්ද? නාන විදිය සිංහල බෞද්ධ සංස්කෘතිය, සිංහල බෞද්ධ සංස්කෘතියෙන් ගෙන අප එකක්ද? නාන එක, නාන විදිය. දැන් වැසිකිලි යන විදිය සිංහල බෞද්ධ සංස්කෘතියෙන් ගෙන අප එකක්ද? ලිංගික කටයුතු කරන විදිය සිංහල බෞද්ධ සංස්කෘතියෙන් ගෙන අප එකක්ද? මේ කොහෙන්ද දැන් මේ ඇවිල්ලා තියෙන්නේ?
බටහිර සංස්කෘතිය. හරි. අපේ රට වෙලාගෙන පැතිරලා තියෙන තනි ක්‍රම මොකෙන්ද? ගත්තොත් බටහිර සංස්කෘතියෙන්. හරි. ඒක පේන්නේ නැහැ මොහොකිටුවත්. පේන්නේ නැති එකට අපි කැමතියි. එහෙම වෙන්න ඕන. සංස්කෘතියින් එකිනෙක සම්බන්ධ වෙන්න ඕන, මිශ්‍ර වෙන්න ඕන. නමුත් සිංහල බෞද්ධ සංස්කෘතියයි හරි බටහිර සංස්කෘතියයි මේකේ මේ විදිහට මුල් බැස ගන්න සහ පැතිරෙන්න හේතුනේ මොකද්ද? රාජ්‍ය බලය පවත්වාගෙන ආවේ මේ කණ්ඩායම් දෙක. රාජ්‍ය බලය පවත්වාගෙන ආවේ මේ කණ්ඩායම්. සමාජවාදී සංස්කෘතියක් හැදෙන්නේ කවදෙන් පස්සේද? රාජ්‍ය බලය සමාජවාදීකක් බවට පත් වුණාට පස්සේ. හරිද? ඊට කලින් සමාජවාද මේ එතකොට සමාජවාදී සංස්කෘතියක් හැදේ රටේ. මිනිසු පාරේ යන විදිය, මිනිසු කන බොන විදිය, මිනිසුන්ගේ සිරිත් විරිත්, මිනිසුන්ගේ චාරිත්‍ර, විවාහ සිරිත්, කන බොන විදිය, ගොඩනැගිලි වල හැඩේ ඔක්කොම වෙනස් වෙයි. ඒ රාජ්‍ය බලය යටතේ නීති වෙනස් වෙයි. අවුරුදු බොහෝ ගාණක් බටහිර නීතිය ක්‍රියාත්මක වෙලා ඒ සංස්කෘතිය මිශ්‍ර වෙනකොට, ඒක රාජ්‍ය බලය බවට පත් වෙනකොට, ඒක රාජ්‍ය අනුග්‍රහයත් එක්ක යනකොට ඒක රට වෙලා ගන්නවා. ඒක කාට නවත්තන්න පුළුවන්? නවත්තන්න බෑ. ඒක වෙලා ගන්නවා රට. ඒ වගේ තමයි සිංහලයා හිටියා, ඈ ඊට පස්සේ සිංහල බෞද්ධ වුණා. එතකොට සිංහල බෞද්ධ රජුරෝ සහ සිංහල බෞද්ධ රාජ්‍ය පාලනයක් තමයි මේ රටේ බටහිර පාලකයෝ මේක අල්ල ගන්නකම්ම වැඩි කාලයක් රට පුරා පැවතුනේ තිබුණේ. ඒ නිසා ඒ සංස්කෘතිය මත ගොඩනැගිච්ච රටක් මේකේ තියෙනවාය කියන එක ප්‍රතික්ෂේප කරන්න පුළුවන්. ඒක ප්‍රතික්ෂේප කරනවා නම් ඉතිහාසය ප්‍රතික්ෂේප කිරීමක්. ඓතිහාසික තත්ත්වය කියන එක ප්‍රතික්ෂේප කිරීමක්. ඒක ප්‍රතික්ෂේප කරන්න බෑ. ඒ දෙක අතරට තව එකතු වෙලා තියෙනවා දෙමළ ජනතාවගේ සංස්කෘතියේ කොටසකුත්, ඉස්ලාම් ජනතාවගේ, මුස්ලිම් ජනතාවගේ සංස්කෘතික කොටසකුත්. හරි. ඔහොම තමයි දැන් ශ්‍රී ලාංකීය සංස්කෘතිය කියන එක හැදිලා තියෙන්නේ. දැන් අපි කවුරු හරි පැනලා කිව්වොත් හරි මේකේ තියෙන එකයි එකයි වෙන ඒවාට ඉඩක් නැහැ. එතකොට මේකේ ජාතික සමගිය හදන්න බෑ. ජාතික සමගිය හදන්න බැරි නම් ජාතික ආරක්ෂාව, මහජන ආරක්ෂාව ඇති කරන්නත් බෑ. ජාතික සමගිය ඇති නොකරන තාක්කල් ජාතික සමගිය ඇති කළ ජාතික ආරක්ෂාව ඇති කළ නොහැක. කතා දෙකක් නැහැ. හරි. එහෙනම් දැන් ජාතික ආරක්ෂාව ඕන නම්, පොදුජනයාගේ ආරක්ෂාව ඕන නම්, ඒකේ පළවෙනි කොන්දේසිය මොකද්ද? පළවෙනි කොන්දේසිය පැරසිටිමෝල් උත්තර ටිකක් තියෙනවා. ඇත්ත. ක්ෂණික උත්තර ටිකක් තියෙනවා ඒ උමනා වෙනුවෙන්. දැන් මේකේ අන්තවාදය හමාගෙන ගිහිල්ලා පරාද කරලා ඉවර කරන්න එපයි. ඒවා පැරසිටිමෝල් කෙටි කාලීන වැඩ. නමුත් දිගු කාලීන වැඩේ මොකද්ද? දිගු කාලීන වැඩේ තමයි අපි මොකද්ද කියන්නේ? ශ්‍රී ලාංකීය ජාතිය ගොඩනැගිය යුතුයි. දැන් ලංකාවේ අවශ්‍ය වෙලා තියෙන ප්‍රමුඛතම ජාතික ව්‍යාපාරය තමයි, අවශ්‍ය වෙලා තියෙන ජාතික ව්‍යාපාරය තමයි මොකද්ද? ශ්‍රී ලාංකීය ජනතා ව්‍යාපාරයක් ඕන. ශ්‍රී ලාංකීය ජනතා ව්‍යාපාරය. දැන් ඔයගොල්ලෝ ඔය ලෝකේ තියෙන එක එක දර්ශන ගැන කියනවා. දැන් බලන්න ඉන්දියාවේ දැන් ක්‍රියාත්මක වෙන්නේ මොකක්ද? අපි කියනවා ඉන්දියානු ජාතිකවාදය කියලා. ඉන්දියානු ජාතිකවාදය හින්දු ජාතිකවාදයක් නෙමෙයි. හරි. හින්දු ජාතිකවාදයක් නෙමෙයි, ඉස්ලාම් ජාතිකවාදයක් නෙමෙයි. ඉන්දියාව ගොඩක් කට්ටි ඉන්නවනේ. එහෙම නෙමෙයි. මොකද්ද? ඉන්දියානු ජාතිකවාදය. ඒගොල්ලෝ ඒගොල්ලන්ගේ රාජ්‍ය බලය, රාජ්‍ය පාලනය දැන් ඔක්කොම පවත්වාගෙන යන්නේ මාක්ස්වාදය හරි වෙනවාදයක් හරි මොනවාදයක් හරි නෙමෙයි. මොකද්ද? ඉන්දියානු ජාතිකවාදය. උඩට ගේන්නේ ඉන්දියානු ජාතිකවා ඉන්දියානුවා. අපි ඉන්දියාව විදියට ඉස්සරහට යන්න ඕන. අපි ලෝකේ ඉන්දියාව විදියට උඩට එන්න ඕන. ඇතුලේ මුස්ලිම් ඔක්කොම ඉන්නවා. දෙමළ අරගොල්ලෝ මේගොල්ලෝ අර භාෂා මේ භාෂා ඈ තව තව ජාති අර ජාති මේ ජාති කලවන් සංස්කෘතික ලක්ෂණ බුදු අම්මෝ කියලා නිම ගන්න බැහැ. දිව්‍ය ලෝකෙත් තියෙනවා, ඉන්දියාවේ අපායත් තියෙනවා, ඔක්කොම තියෙනවා. කන්න නැතිවනුත් ඉන්නවා, හිඟන්නොත් ඉන්නවා, හිඟන කුලත් තියෙනවා. ඉපදෙන්නම කුලෙත් හිඟන කුලේ. ඔය බුද්ධ ගයාවට එහෙම ඔයගොල්ලෝ ගිහිල්ලා තියෙනවා නම් ඉන්දියාවේ දඹදිව චාරිකා
තනිකර ඉන්න වැලි වගේ හිඟන්න. පොඩි එකක් තින්ගන්න, ඊළඟ එකක් තින්ගන්න, ඊළඟ එකක් තින්ගන්න, ඊළඟ එකක් තින්ගන්න, ඊළඟ එකක් තින්ගන්න, මැරෙන්නේ තින්ගන්න, ඉපදෙන්නේ තින්ගන්න. හිඟන ගෝත්‍රිකයෝ, හිඟන කුල ඒවත් තියෙනවා. හරි, ඔක්කොම තියෙනවා. නමුත් ඒ ඔක්කොම තියෙද්දී ඉන්දියාව සමත් වෙලා තියෙන මොකද්ද? ඉන්දියානු ජාති, ඒකට කියන්නේ ජාතිකවාදී. ඉන්දියානු වාදයක් උඩට ගන්න. ඉන්දියාව. ක්‍රිකට් මැච් එකේදී ඉන්දියාව. හැබැයි අපි ක්‍රිකට් මැච් එකේදී නම් ඒක කරගෙන තිනවා. ක්‍රිකට් ටීම් එකේදී කරගෙන තිබ්බා. කරගෙන තියනවා කියලා කියමුකෝ. නේ? ඒකේදී කරගෙන තියනවා. ශ්‍රී ලංකන්. ශ්‍රී ලංකාව. හරි. ක්‍රිකට් මැච් එකේදී ඒක කරගෙන තිනවා එක්තරා දුරකට. නමුත් රටේදී තාම අපි ඒක කරගෙන තිනවද? කරගෙන නැහැ. අපි හිතන්නේ සිංහල විදියට. අපි හිතන්නේ දෙමළ විදියට. අපි හිතන්නේ මුස්ලිම් විදියට. එක්කෝ අපි හිතන්නේ බෞද්ධ විදියට. එක්කෝ අපි හිතනවා ඉස්ලාම් විදියට. Hindu විදියට. අපි ශ්‍රී ලංකාව විදියට හිතන්න දේශයක් ගොඩනගා ගන්න, ජනතාවක් ගොඩනගා ගන්න අසමත් වෙච්ච රටක්. ඔක තමයි මේ කතාවේ තියෙන ගැඹුරෙම තියෙන යටම තියෙන මූලික කාරණේ. හරි. දැන් රුසියාව. රුසියාව සමාජවාදී නෑ. ඉවරයි. කලින් සෝවියට් දේශය තිබ්බා. මිදෙන්නා. දැන් රුසියාවේ තියෙන මොකද්ද? රුසියානු ජාතිකවාදී. පුටින් නියෝජනය කරන්න මොකද්ද? පුටින් දිනන්නේ නැත්තේ ඇයි? ඇයි දැන් මෙයා ආපහු දිනුවේ ඉන්දියාවේ දවන්ත ජයග්‍රහණයක් එක්ක? ඉන්දියානු ජාතිකවාදය. ඉන්දියාව. අපි ඉන්දියානු. අපි ඉන්දියානු විදිහට උඩට එන්න ඕන. ඒක මාක්ස්ලා කියපුවා නෙමෙයි. ලෙනින්ලා කියපුවා නෙමෙයි. ඒගොල්ලෝ කියුවේ මොකද්ද? නිර්ධන පන්තිය. වැඩ කරන පන්තිය. නේ? නිර්ධන පන්තිය. වැඩ කරන පන්තිය. නිර්ධන පන්තියේ බලය. වැඩ කරන පන්තියේ බලය. ඒක ඒක අපි අපි පිළිගන්න ඒක දර්ශනයක්. ඒක වෙනයි. නමුත් නූතන ලෝකයේ දැන් කොහොමද තියෙන්නේ? චීනය ගත්තා චීන ජාතිකවාදය තමයි තියෙන්නේ. ජාතික ඇමරිකාවෙ මොකක්ද තියෙන්නේ? ඇමරිකන් ජාතිකවාදය. ඔයගොල්ලෝ දන්නවා ඇමරිකාව ගොඩනැගුණේ කොහොමද? ස්වදේශීය ජනතාවක් හිටියා. අර අපි කියන ඉන්දියන් කට්ටිය. නේ? ඊට පස්සේ මොකද උනේ? යුරෝපෙන් එක එක වෙලාවට නැව් වලින් අට්ලාන්ටික් සාගරයේ මැද්දෙන් යුරෝපේ කැරලෙහිඳ කුරුස යුද්ධෙහිඳ නේ කුරුස යුද්ධ ගැන ආලාදිනේ කුරුස යුද්ධ හතක් විතර දිනනවා ගත්තොත් පාප් වංශේ කෙලින්ම යුද්ධයට අණ දීලා සාමේ නෙමෙයි පාප් වංශේ යුද්ධයට අණ දීලා දිනන ඉතිහාසයේ කුරුස යුද්ධ හතක් තියෙනවා හරි මෙහෙ ඉන්න කාදිනල්තුමා නෙමෙයි වතිකානුවේ හරිද ඒ කියන්නේ මුස්ලිම් ප්‍රජාව ඇවිල්ලා ක්‍රිස්තියානි කතෝලික ආගම පැතිරලා තිබ්බ ප්‍රදේශ අල්ලගත්තර පස්සේ ගුණේ අල්ලගත්තර පස්සේ නැවත ඒවා මුදා ගැනීම සඳහා කතෝලික පල්ලිය අණදීලා පාප් අණදීලා යුද්ධ හතක් කරා කුරුස යුද්ධ කියන්නේ ඒවා හරි ඒ යුද ගැටුම් මරවම ඒවා මැද්දේ මොකද උනේ තවත් හේතු සාධක මැද යුරෝපයේ එක එක රටවල් වලින් පුජ්‍යලයේගේ නායකත්වය යටතේ කට්ටිය එකතු වෙලා නැව් නැගලා අට්ලාන්ටික් සාගරයේ තරණය කරලා වෙලා ටයිටැනික් නැව ගිලෙන සාගරේ සීතල සාගරේ නේද අට්ලාන්ටික් සාගරයේ තරණය කරලා ගිහිල්ලා යන්නේ මුහු දෙන්නේ ඔන්න කොහේ හරි ඇමරිකාවේ කෑල්ලකට ගොඩ වෙනවා හරි එතකොට ඒ හරි ඒගොල්ලෝ ජනපදය හදා ගන්නවා තව කට්ටියක් ගිහලා තව තැනකට ගොඩ වෙනවා එක එක නම් වලින් ජනපද හැදෙනවා මුහුදයිනේ ඊට පස්සේ ටික ටික ඇතුළට යනවා ඇතුළට යනකොට තමයි අර ගෝත්‍රික ජනතාවත් එක්ක ගැටුම් ඔක්කොම නිර්මාණය වෙන්නේ එක එක කාලෙට යුරෝපෙන් එක තැනකින් නෙමෙයි බ්‍රිතාන්‍යෙන් ප්‍රංශෙන් ජර්මනියෙන් ඔය යුරෝපේ කරේ තියෙන රටවල් වලින් විවිධ කාලවල ගියපු අය හරි හැබැයි අද ඔක්කොම හිතන්න පුළුවන් වෙලා තියෙනවා මොකද්ද අපි ඇමරිකානු ඒ මොකද්ද ඇමරිකානු ජාතිකවාදය හරි අපි ඉන්දියානු ඉන්දියානු ජාතිකවාදය අපි චීනු චීන ජාතිකවාදය ඈ අපි රුසියන් කාර්යය අපි යටත් වෙන්නේ නැහැ මොහ කෙටුවත් අයි ජාතිකවාදය එතකොට ජාතිකවාදය කියලා කියන එකට ලෝක දර්ශනයක් නැහැ දැන් අපි බුදුදහම කියන්නේ ලෝක දර්ශනයක් නේ දැන් මේ කියන ඉස්ලාම් කියන්නේ ලෝක දර්ශනයක් හරි ඒ මොන හරි ලෝක දර්ශනයක් එක එක්කෙනා පිළිගන්න නොගන්න එක වෙනම කතාවක් මාක්ස්වාදය කියන්නේ ලෝක දර්ශනයක් හැබැයි ජාතිකවාදය කියන්නේ ලෝක දර්ශනයක් නෙමෙයි ඒ රටේ පැවැත්මට ඒ රටේ ඉදිරි ගමනට ඒ රටේ ශක්තිමත් භාවය ගොඩනගා ගන්න රටක් විදියට ඉස්සරහට එන්න හදා ගන්න දර්ශනය. ඒක රටෙන් රටට වෙනස්. රටෙන් රටට වෙනස්. හරි. ඉන්දියාවේ ඉන්දියානු ජාතිකවාදී. දැන් ලංකාවටත් ඕන වෙලා තියෙන්නේ මොකද්ද?
ශ්‍රී ලංකාවට ඕනලා තියෙන මොකද්ද? ශ්‍රී ලාංකීය ජාතිකවාදයක් ඕනලා තියෙනවා. නමුත් උඩට ගන්න හදන්නේ මොකද්ද? සිංහල බෞද්ධ ජාතිකවාදය. එහෙම නැත්නම් සිංහල ජාතිකවාදය. සිංහල ජාතිකවාදයෙන් මේ ප්‍රශ්නේ විසඳන්න බෑ. ඉතාම පැහැදිලි. අපි පැහැදිලිවම කියන ඒ වෙනුවෙන් පෙනී ඉන්න හාමුදුරුවරුන්ට, ඒ වෙනුවෙන් පෙනී ඉන්න විවිධ විද්වතුන්ට, ඒ වෙනුවෙන් පෙනී ඉන්න ආචාර්ය මහාචාර්යවරුන්ට, ගුණදාස අමරසේකර මහත්තයාට, නලින්ද සිල්වා මහත්තයාට, ඔය ඉන්න ආචාර්ය මහාචාර්ය කවුරු හරි ඔක්කොටම අපි කියන ඕන, සිංහල ජාතිකවාදයෙන් ලංකාව ගොඩනගන්න බෑ. සිංහල ජාතිකවාදය මූලික කරගෙන අනිත් අය නොසලකා හැරලා ශ්‍රී ලංකාව ගොඩනගන්න බෑ. ශ්‍රී ලංකාව ගොඩනගන්න බෑ. සිංහල ජාතිකවාදය නෙමෙයි ඕන, ශ්‍රී ලාංකීය ජාතිකවාදයක් ඕන. ශ්‍රී ලාංකීය ජාතිකවාදයක්. හරි, අපි ලෑස්තියකට නායකත්වය දෙන්න. ශ්‍රී ලාංකීය ජාතිකවාදයක් ගොඩනගන්න, හරි, වාමාංශික අර්ථ සහිතව, වාමාංශික අර්ථ සහිතව, හරි, අපි වාමාංශික ව්‍යාපාරයක්නේ, වාමාංශික අර්ථ අත්තරලා නෙමෙයි, වාමාංශික අර්ථ සහිත. වාමාංශික අර්ථවල තියෙන සමානාත්මතාවය, පොදු භාවය, සාධාරණයේ යුක්තිය නේද, ඒවා තියෙන්නේ. ඒවත් එක්ක, හරි, ඒ කියන්නේ වාමාංශික ශ්‍රී ලාංකීය ජාතිකවාදයක් අවශ්‍ය වෙලා තියෙනවා මේ රට ගොඩනගන්න. වෙන උත්තර නැහැ, වෙන උත්තර නැහැ මොකක්වත්. ඇයි? අපි පිළිගන්නේ මෙහෙමයි. ඒ අපේ ස්ථාවර අපි කෙලින් කියන්න ඕන, ඡන්ද ආවත් නාවත්. අපි පිළිගන්නේ මේකයි. මොකද්ද? ශ්‍රී ලංකාවේ ප්‍රධාන භාෂා තුනක් කතා කරන ජනතාව ඇත. ප්‍රධාන භාෂා තුනක් කතා කරන ජනතාව ඇත. ඒ හැමෝටම සමාන අයිතිවාසිකම් තිබේ. තිබිය යුතුයි. මොනවද භාෂා තුන? සිංහල, දෙමළ, ඉංග්‍රීසි. ඉතාම කුඩා ප්‍රමාණයක් වුණත් ඉංග්‍රීසි භාෂාව මව් භාෂාව කරගත්ත ජනතාවක් ලංකාවේ නැද්ද? ඉන්නවා, විශේෂයෙන් මැලේ, බර්ගර්නේ, ඒ ආදී වශයෙන්. හරි, ඒ ආශ්‍රිතව එහෙම ඉන්න පිරිසක්. ඒගොල්ලෝ ළමයි ඉපදෙන්නේ ඉංග්‍රීසියෙන්, මගේ ළමයා සිංහලෙන් ඉපදෙයි. ඒක වෙනම කතාවක් නේද? ඉපදෙන්නම ඒ ජානව ඒවා එක්ක. ඒකයි ඒ කියන්නේ. හරි, දෙමව්පියන්ගේ තියෙන ඒ ලක්ෂණත් සහිතවනේ එන්නේ දරුවෝ තමන්ගේ අලුත් ලක්ෂණත් එකතු කරගෙන. එහෙමනේ වෙන්නේ, එහෙමනේ ඉස්සරහට එන්නේ. ඒ නිසා අපි කෙලින්ම කියන්න ඕන, අපිට බැන්නත් ගැහුවත් අපි මොක්කු කියලා කිව්වත් රටට ලෝකෙට ඇහෙන්න කියන්න ඕන, අපි මේ ශ්‍රී ලංකාවේ ප්‍රධාන භාෂා තුනක් කතා කරන බව පිළිගන්න අතර ඒවාට තියෙන සමායිතිය පිළිගන්න. ඒක අපිත් එක්ක කවුරු හරි, නෑ නෑ සිංහල විතරක් තියෙන්න ඕන, නෑ නෑ දෙමළ විතරක් තියෙන්න ඕන, එහෙම කවුරු හරි හිතාගෙන ඉන්න අය තරහ වුණත් කමන්නේ අපිට, අපිව පිටමං කරත් කමන්නේ. හරි, ඕකේ එකක්. ඊළඟට සංස්කෘතියින් ගත්තම, ඒත් තියෙනවා සංස්කෘතියින් ප්‍රධානේව තුනක් මූලික වශයෙන්. හරි, සිංහල බෞද්ධ සංස්කෘතිය. ඕකේ, වැඩි බහුතර ජනතාවගේ සංස්කෘතිය සිංහල බෞද්ධ සංස්කෘතිය. ඒකට හිමි තැන තියෙන්න ඕන. ඒක අවතක්සේරු කරන්න බෑ. ඒකට හිමි තැන, හිමි පංගුව, හිමි කොටස, ඓතිහාසිකව දැවන්ත මුල් යුගයේ ඉඳලා, මුල් පදිංචිකරුවන්ගේ ඉඳලා මේක ඇවිල්ලා ගොඩනැගිලා මේක බෞද්ධ වෙලා සිංහල බෞද්ධ සංස්කෘතිය ඇතුලේ ගොඩනැගිච්ච රටක් තියෙනවා මේක ඇතුලේ. හරි, සීගිරිය කියලා කියන්නේ, දළදා මාලිගාව කියන්නේ නේද, මොනා හරි අර වැව දාගැබ නේද, පන්සල, ඒ හරහා ගොඩනැගිච්ච ආකල්ප, ඒවත් එක්ක ඔක්කොම එකතු වෙලා ගොඩනැගිච්ච මහා දැවැන්ත සිංහල බෞද්ධ සංස්කෘතියක් තියෙනවා. ඒකට හිමි නිසි ඒ ගෞරවය ඒකට තිබිය යුතුයි. කිසි කෙනෙක් කිසි එකකට අගෞරව කරලා මේක බේරන්න බෑ. මේක බේරන්න බෑ. ඊළඟ සංස්කෘතිය මොකද්ද? දෙමළ, හින්දු නේද, ඒ ආදි වශයෙන් හැදිච්ච සංස්කෘතියක් තියෙනවා. ඒක අපිට නෑ කියන්න බෑ. ඒක සංස්කෘතියක් තියෙනවා. ඒක ලොකුද පොඩිද කියලා බලන්නේ ජනගහනය ප්‍රමාණයෙන්නේ. සංස්කෘතික වටිනාකමෙන් ලොකුද පොඩිද කියලා මනින්න බෑ ජනගහනය ප්‍රමාණයෙන්. ලෝකයේ තියෙන චූටිම ජන සමූහයක් වෙන්න පුළුවන්. ඒගොල්ලන්ගේ සංස්කෘතියක් තියෙන්න පුළුවන්. ඒක හරි දියුණු වෙන්න පුළුවන්, උසස් වෙන්න පුළුවන්. ඈ, ජනගහනය විශාලයි හිටිය කියලා වහප්වාදී අපි පිළිගන්නේ නෑනේ. දැන් අද ක්‍රියාත්මක වෙන්නේ කොහෙද? මේ සෞදි අරාබිය මොකක්ද ආගම? සෞදි අරාබිය ආගම ඉස්ලාම් ආගම නෙමෙයි. මොකද්ද? ඒකේ සංශෝධනය වෙච්ච වහප්වාදය කියන එක. හරි,
එතකොට ජනගහනය ලොකුයි ඊට වඩා කුඩා ජන කණ්ඩායමක තියෙනවා නම් ඊට වඩා ලෝකයේ දියුණු සංස්කෘතික ලක්ෂණ තියෙන එකක් හරි ජනගහනය වැඩි පදනමින් සංස්කෘතිය හොඳ මේක කෝකද කියලා තෝරන්න පුළුවන් එහෙම තෝරන්න බෑ ජනගහනය නෙමෙයි ඒක තෝරන්නේ හරි ඒක මොනතරම් මානවවාදීද ඒ මානව ගුණය තියෙනවාද මානවයන්ට විතරක් නෙමෙයි පොදු සත්වයෝ සියලු සත්වයන්ට මොකද්ද තියෙන తত্ত্বය ඈ දැන් අර කියන්නේ මම මේ වල්පොල රාහුල හමුදුරන්ගේ පොතක් කියෙව්වා දැන් මේ කචල් බචල් ඔය අස්සේ අපි දැන් බලන්න එපා මේක දිග පළල සමහර දේවල් දැන් අහනවා ඔබේ නිවස ඉස්සරහාට එන මුවා මරාගෙන කන සිතුවිල්ලක් ඔබට ඇති නොවිය යුත්තේ ඇයි ඌව නොමරිය යුත්තේ ඇයි ඔබට පව් සිද්ධ වෙන හින්දා අනේ නෑ ඔබට පව් සිද්ධ වෙන හින්දා නෙමෙයි ඌට ජීවත් වෙන්න අයිතියක් තියෙන හින්දා ඒක බුදුදහමනේ ඌට ජීවත් වෙන්න අයිතියක් තියෙන හින්දා ඔබට පව් සිද්ධ වෙන හින්දා නෙමෙයි දැන් අපේ උන් කරන්නේ නැත්තේ Tamanට පව් සිද්ධ වෙයි කියලා සමහර අය කරන්නේ නැත්තේ ඒක කරු පව් කූඹියෙක් මරුවොත් පව් පව් නෙමෙයි හත්තිලවේ කූඹියට ජීවත් වෙන්න ඕන හින්දා තමයි නොමරන්න ඕන හරි Tamanට පව් සිද්ධ වෙයි කියලා නොකරනකොට තෘෂ්ණාව ඒක තෘෂ්ණාව හරි ආ පාරේනවා බඩගින්නේ මිනිස්සේ ඉල්ලනවා බත් පැකට් එකක් දෙන්න කන්න කියලා දැන් Tamange බත් පැකට් එක දිනනවා Tamanටත් පින්පිරිස මිය ගිය තාත්තලා අම්මලා ඔකෝටම පින්පිරිස මිනිහට දෙනවා බත් පැකට් එක බුදුදහමද Tamanටයි Tamange සනුහරයටයි යමක් කරගන්න බත් පැකට් එක දෙනවා එහෙම නෙමෙයි මේ මිනිහට බඩගින්න නිවා ගන්න අයිතියක් තිබේ එතකොට අපි පිරිසිදුයි අපිට මොකුත් ලබා ගන්න නෙමෙයි මිනිහට බත් පැකට් එක දෙන්නේ අපිට මොකුත් ගන්න නෙමෙයි පින් හරි පව් හරි Tamanට පව් ලැබෙයි හරි පින් ලැබෙයි හරි කියලා නෙමෙයි අපි මොකක් හරි දෙයක් කරන්න ඕන. ඒක තමයි අපි දන්න බුදුදහම. හරි. එතකොට ඒක වෙන කතාවක්. ඒක වෙන වෙන වෙලාවක අපි අපේ අධ්‍යාපන වැඩසටහනකදී හරි මොකදේ හරි අපි සාකච්ඡා කරමු. ඒක වෙනම දෙයක්. ඉතින් අපිට තියෙනවා සිංහල බෞද්ධ මහා සංස්කෘතියක් මේක ඇතුලේ තියෙනවා. ඒකට හිමි තැන, ඒකට නිසි තැන, ඒකට අයිති තැන තියෙන්න ඕන. හරි. ඊළඟට දෙමළ සංස්කෘතියක් රටේ තියෙනවා. ඒකට හිමිතන, ඒකට නිසිතන, ඒක තියෙන්න ඕන. කිසි ප්‍රශ්නයක් නැහැ. හරි. ඒ වගේම ඉස්ලාම් එකක් තියෙනවා. හරි. ඉංග්‍රීසි සංස්කෘතිය, ඉංග්‍රීසි භාෂාව කතා කරාට ඒක ටිකක් තියෙනවා. ඒක ඇත්තට ලොකු කතාවක් නෙමෙයි රටේ. හැබැයි මූලික වශයෙන් ආ ඉංග්‍රීසි භාෂාව පොඩ්ඩකට පැත්තකින් තිබ්බොත් භාෂා දෙකක් කතා කරන සංස්කෘතීන් තුනකට තුනකින් සමන්විත ශ්‍රී ලංකාව. මේක අපි පිළි අරගෙන හරි අපි ශ්‍රී ලාංකීය ජාතිකවාදය අපි රටක් විදියට කොහොමද නැගිටින්නේ අපි ශ්‍රී ලාංකිකයෝ විදියට කොහොමද ඉඳන්නේ අපි ඕගලන්ට දෙන්න පොරොන්දුවා මොකද්ද හෙට ජනතා විමුක්ති පෙරමුණත් මූලික කරගත්ත ආණ්ඩුවක් රජය මේ රටේ බිහි කරගන්නවා නම් මේ රටේ ජනතාව අපි අනිද්දා ඉඳන් ජාතික පාසල් හදනවා මිසක් එක එක ආගම් වලට අදාළ පාසල් හදන්නේ නැහැ. හරි? එක එක භාෂාවලට අදාළ පාසල් හදන්නේ නැහැ. ජනතා විමුක්ති පෙරමුණේ පාලනයකින් පසු දින සිට අපි ඔක්කොම හදන්නේ ශ්‍රී ලාංකීය පාසල. සිංහල පාසල, දෙමළ පාසල, මුස්ලිම් පාසල හදන්නේ නැහැ. හදන්නේ නැහැ විතරක් නෙමෙයි එම පාසල් වලට දරුවෝ ඇතුල් කරන්නේද නැහැ. අපි ආපු දවසේ ඉඳන් ඇතුල් කරන්නේ ශ්‍රී ලාංකීය පාසලට දරුවෝ. ඊට කලින් ඇතුල් වෙච්ච අය ගිහිල්ලා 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 ඉවර වෙලා යයිනේ. අවුරුදු 12ක් ගත වෙනකොට පාසලෙන්. එතන ඉවරයි. ඒක ඉවරයි. එහෙනම් අපිට බලය ලැබිලා අවුරුදු 12ක් යනකොට අපි ලංකාවේ ගොඩනගනවා සම්පූර්ණයෙන්ම ජාතික පාසල් පද්ධතිය. සිංහල පාසල, දෙමළ පාසල, මුස්ලිම් පාසල නැහැ. ඒව නැහැ. ශ්‍රී ලාංකීය පාසල හෙට බලයට ආවොත් ලබන අවුරුද්දේ ළමයි ඇතුල් කරන්නේ ඔය තියෙන සිංහල බෞද්ධ හරි එක එක ආගමික නම් වලින් තියෙන එක එක භාෂා වලින් තියෙන ඊළඟට ස්ත්‍රී පුරුෂ ලෙසමෙන් කරලා තියෙන ලිංග ભેදය දැන් ලිංග ભેදෙකුත් තියෙනවා හරි මොනවාද පිරිමි පාසල් ගෑනු පාසල් පිරිමි පාසල් ගෑනු පාසල් නෑ දෙමළ මුස්ලිම් ඒ ආදී වශයෙන් සිංහල බෞද්ධ හරි මොනවා හරි පාසල් නෑ හෙට පුළුවන් නම් මේ රටේ ජනතාව එකතු වෙලා අපිට බලය දෙන්න අනිද්දා ඉඳන් අපි ඒ ක්‍රියාත්මක කරලා ඊළඟ අවුරුද්දේ ඉඳන් 2020 ජනවාරි වල ඉඳන් අලුතෙන් ඇතුල් කරන ළමයි ඔක්කොම ඇතුල් කරන්නේ කොහටද? පොල්ලතු මඩු ගහලා හරි ආරම්භයට පොල්ලතු මඩු ගහලා හරි ආරම්භයට පටන් ගන්න මොනවද? ශ්‍රී ලාංකීය
පාසල. ශ්‍රී ලංකාවේ පාසල. ඒකට අපි මුස්ලිම් අයත් ගන්නවා, දෙමළ අයත් ගන්නවා, ඔක්කොම ගන්නවා. ශ්‍රී ලංකාවේ පුරවැසි ඕන කෙනෙකුට එන්න පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. පොල්ලතු මඩු ගහලා හරි පටන් ගන්නවා. ඒක කරන්න ඕනේ නැද්ද මේ රටේ? අද සාකච්ඡා කරන්නේ ඒකනේ. අපි කියලා කොයි කාලෙද දැන්? ජනතා විමුක්ති පෙරමුණ මේක කතා කරලා දැන් බර ගණන් කතා කරලා සාකච්ඡා කරලා දැන් මෙතන බෝම්බේ පිපුරාට පස්සේ දැන් ඔන්න පටන් අරන් තිනවා අධ්‍යාපනයේ ප්‍රතිසංස්කරණයක් වෙන්න ඕන. මේ ළමයි වෙන වෙනම දාලා උගන්වන එක වැරදි. ඒ විතරක් නෙමෙයි, අර ලිබරල් වාදයේ මූලිකම ලක්ෂණයක් හැටියට කියපු අධ්‍යාපනයේ රජයේ වගකීමක් හැටියට ඉෂ්ට කිරීම කරනවද නැද්ද? කරනවා. කොපමණ පිරිවැයක් දරලා හරි අත්‍යවශ්‍ය අනිත් ඒවා අත්‍යවශ්‍ය හරි ඒක කරන්න ඕන. නැත්තම් දැන් ඇත්තරම පෙර පාසලේ ඉඳලා පහ පන්තිය හය පන්තිය යනකම් විෂය උගන්වන්න නැතුව හරිනම් මේ රටක ජීවත් වෙන්න උගන්වන්න ඕන. මේ විවිධත්වය උගන්වන්න ඕන. මිනිස්සු හැටියට ඉන්නේ කොහොමද? භාෂා ටික උගන්වන්න ඕන. භාෂා ටිකයි එකිනෙකාට ගරු කරන පුරුදු ටිකයි මේ රටේ ඓතිහාසික ස්වභාවයයි වර්තමාන ස්වභාවයයි රට ගෙනියන්න ඕන කොහාටද කියන එකයි. අවුරුදු ගණනාවක් මේ ළමයින්ට ශිෂ්‍යත්වයට අරව මේවා වගේ විෂයන් උගන්වන්න නැතුව උගන්වන්න ඕන මේ රටේ. ඒක රජයේ මැදිහත් නොවී කරන්න බෑ. එන රජයේ වගකීම් බාර ගන්න ඕන. අපි බාර ගන්නවා. අපි ලෑස්ති. අපි මේ රටේ ජනතාවට කියන්නේ හැමදාම මේකයි. ජනතා විමුක්ති පෙරමුණ සූදානම්. ඒ නිසා තමයි අපි කියන්නේ ජනතා විමුක්ති පෙරමුණේ පාලනයකින් තොරව මේ ජාතිවාදී ජාතිකවාදී හරි ආගම්වාදී ප්‍රශ්නයට උත්තර නැහැ කියලා අපි හැමදාම කියන්නේ ඒකයි. ඒ නිසා තමයි අපි ජාතිවාදී නොවි ඉන්නේ. ඒ නිසා තමයි ජල සම්පාදන මණ්ඩලයේ අපේ උරු සමිතියේ ජාතිවාදී ආගම්වාදී නොවි ඉන්නේ. එහෙම ඉලක්කයක් අපිට තියෙන නිසා. හරි. ඉතින් මේකේ අධ්‍යාපනයේ කතාව අංක 1. දැන් මේ රජයට ආගම බාර දීලා වෙලා තියෙන දේ බලන්නකෝ. රජයට බාර දීලානේ ආගම. රජයට ආගම බාර දීලා. රජයට ආගම බාර දුන්නම මොකද වෙන්නේ? ආගම විනාශ වෙනවා. ආගම් විනාශ වෙලා තියෙන රජයට ආගම් බාර දීලා. ඒ නිසා ආගම් රැක ගන්න ඕන නම් ඒ ජනතාව ඒව කරගන්න ඕන. මේක රජයට ඉන්න රජයට කොන්ත්‍රාත් එක බාර දෙන්නේ නැතුව. හරි. එතකොට අපිට ඒකට දිනව පන්සල. හරි. පල්ලිය. කෝවිල. ආගමේ වැඩේ කියන් පන්සලේ යන් පල්ලිය යන් කෝවිලේ යන්. රජයට ආගම බාර දුන්නම ආගම විනාශ වෙනවා. විනාශ කරලා නදී. එක එක බල ඌමනාවන්ට එක එක බලතන්නාවන්ට එක එක උමනාවන්ට පාවිච්චි කරනවා. හරි. එතකොට මේ රට හදන්න බෑ. මේ සංකල්ප මේවා ක්‍රියාත්මක කරගත් දැන් ගාන්දිලා ඉන්දියානු ආදයක් ගොඩනැගුවා. හරි. හින්දු ආදයක් ගොඩනැගුවේ නෑ. ඉස්ලාම් වාදයක් ගොඩනැගුවේ නෑ. ඒගොල්ලෝ ඉන්දියානු ආදයක් ගොඩනැගුවා. හරි. ඒ මතේ මත ආපු ආණ්ඩු රට ගොඩනැගුවා. දැන් මෙතන ශ්‍රී ලාංකීය වාදයක් ගොඩනගන කවුරුත් නැහනේ. එක්සත් ජාතික පක්ෂයේ ශ්‍රී ලාංකීය වාදයක් ගොඩනගනවද? මහින්ද රාජපක්ෂලා ශ්‍රී ලාංකීය වාදයක් ගොඩනගනවද? නැහැ. රවුෆ් වගේමලා පට්ට ජාතිවාදයේ උදේන්දන් රාය වෙනකන් මුස්ලිම් ජනතාව තුළ ගොඩනැගුවා මිසක් ශ්‍රී ලාංකීය වාදයක් ගොඩනැගුවද? අර අපේ අනු සහෝදරයෙක්ව ඔහෙලා මුස්ලිම් ජනතාවගේ ඡන්ද ටික පෙන්න බිස්නස් කරා හම්බ කරා කෑව බිව්වා හම්බ කරගත්තා. ඒ ඒ ඒ ජනතාවත් එක්ක ශ්‍රී ලාංකීය වාදයකට ඕන කරන දේශපාලනයක් කරේ නැහැ කියලා. ඇත්ත. කරේ නැහැ. දැන් දෙමළ ජාතික සන්ධානය තියෙනවා. උදේ ඉඳන් රෑ වෙනකන් රෑ ඉඳන් එළියෙනකන්. හරි. ඉන්දියා දෙමළ වාදයක් ගොඩනගනවා මිසක්. දෙමළ වාදයක් ගොඩනගන්නේ. දෙමළ වාදයක් ගොඩනගනවා මිසක් ඒගොල්ලෝ ගොඩනගනවද? ශ්‍රී ලාංකීය වාදයක්. ගොඩනගන්නේ. ශ්‍රී ලාංකීය වාදයක් ගොඩනගන්නේ. දැන් ශ්‍රී ලංකා වාදය ඕන. ප්‍රශ්නට උත්තරේ විදියට. ඒගොල්ලෝ බලය සඳහා දෙමළ වාදය ගොඩනගනවා. අරගොල්ලෝ බලය සඳහා මුස්ලිම් වාදය ගොඩනගනවා. මේ පැත්තේ තවත් කට්ටියක් සිංහල වාදය ගොඩනගනවා. ඒකට බුදුදහමක් දාගෙන ඒක අස්සට. ඒ මදිවට. හරි. ඒකෙන් මේ ප්‍රශ්නේ විසඳන්න බෑ. ඔය දැන් කෑ ගහන මහා වීරයෝ සමහර අපේ හාමුදුරුවරු ඔය දේශන බණෙන් ශ්‍රී ලාංකීය වාදයක් ගොඩනගන්න බෑ. ඕනනම් සිංහල බෞද්ධ ජාතිකවාදයක් හරි ජාතිවාදයක් හරි ගොඩනගා ගන්න පුළුවන්. සිංහල දෙමළ මුස්ලිම් සියලු දෙනාට මේක මගේ රට ශ්‍රී ලංකාව කියන පදනමින් ගොඩනගන්න අවශ්‍ය දහමක් ඕන. ඒ දහම තියෙන ජනතා විමුක්ති පෙරමුණ
සතුව පමණමයි දැනට ක්‍රියාත්මක වන දේශපාලන පක්ෂ අතර. වෙන කාලඟවත් නැහැ. ඒකනේ අපිට ඡන්ද දෙන්නේ නැත්තේ. කට්ටිය ඔන්න සිංහල බෞද්ධ වාදය වුණාම එක පැත්තක්. තව කට්ටියක් දෙමළ මොකක් හරි වාදයක් වුණාට පස්සේ, තව කට්ටියක් ඉස්ලාම් වාදයක් බවට පත් වුණාට පස්සේ ජේපේකට දෙන්න ඡන්දයක් නැහැ. කොහෙවත්. හරි ඒ වාද ටික අවශ්‍ය ගත්තට පස්සේ ඒවා කරලියට ගෙනාවට පස්සේ ඊළඟට එනවා ඡන්දේ. ගේපේකට ඡන්ද නැහැ. ඇයි අපි ශ්‍රී ලාංකේය වාදයක්. සිංහල බෞද්ධ ඉස්ලාම් ඉස්ලාම් මුස්ලිම් දෙමළ හින්දු අපි කාගෙත් පොදු රටක් ගොඩනගන්න ඕන. ආ ජේපික කියනවා. ඡන්ද බින්දුවයි බින්දුවයි. මේක තනි සිංහල බෞද්ධ රටක් ගොඩනගන්න ඕන. ඡන්ද 80යි 180යි එක්කෝ 70යි එක්කෝ 60යි එක්කෝ එහෙම පෙනී ඉන්න කෙනෙක් ගිහිලා අර අරම ව්‍යාපාරයකට පෙනී ඉන්නවා. අපි සිංහල බෞද්ධ අයිතිය මෙයාගෙන් ඉටු කරලා දෙනවා රාජපක්ෂගෙන්. ඈ ඡන්ද 160යි 65යි නෑ අපි ඉස්ලාමීය මේ අපේ බඳ එකක් හදනවා. ඒ අයිතීන් වෙනුවෙන් අපි සටන් කරනවා පෙළ ගැහෙනවා. ඡන්ද ආ මේ හම්බෙන්නේ පාර්ලිමේන්තුව එනවා. අපි දෙමළ දෙමළ අපි දෙමළ දෙමළ ජාතික සන්ධානයේ ලංකාවේ විපක්ෂයක් විදිහට තිබ්බනේ මෑත කාලේ. ඔයගොල්ලෝ හිතනවද විපක්ෂයක් විදිහට කටයුතු කරා කියලා? විපක්ෂයක් වෙන්න ඒගොල්ලෝ ශ්‍රී ලාංකීය වෙන්න එපැයි. ශ්‍රී ලාංකීය නොවී කොහොමද විපක්ෂයක් වෙන්නේ? ඔක්තෝබර් 26 කුමන්ත්‍රණයෙන් පස්සේ එහෙම ලක්ෂණයක් පෙන්නවා. ඊට කලින් ගත්තොත් ශ්‍රී ලාංකීය වාදයක්. ශ්‍රී ලාංකීය වාදයක් නෑ දෙමළ වාදයක් තියෙන්නේ. සමහරුන්ගේ තියෙන්නේ සිංහල වාදයක්. සමහරුන්ගේ තියෙන්නේ මුස්ලිම් වාදයක්. හරි ඡන්ද හම්බෙනවා. පාර්ලිමේන්තු යනවා. හරි කට්ටිය එකතු වෙලා හෙට මෙහෙට ආණ්ඩු හදා ගන්නවා. දවසින් දවස දවසින් දවස රට විනාශ වෙනවා. රට විනාශ වෙනවා. මේක මේ රටේ ජනතාව තේරුම් නොගන්න තාක් කල් මේ ප්‍රශ්නයට සහෝදරවරුනි උත්තර හොයන්න බෑ. ඒ නිසා මේ සමුළුවේදී අපි ජල සම්පාදන මණ්ඩලයේ වෘත්තීය සමිතියේ විදියට අපේ සමාජිකයෝ ඔක්කොම මෙන්න මේ ශ්‍රී ලාංකීය වාදයකට ශ්‍රී ලාංකීය වාදයකට අපි නැඹුරු කරන තැන ඉඳලා පෙනී ඉන්න ඕන කතා කරන්න ඕන හැම තැනකම මොන අභියෝගයක් තිබ්බා. අපි ඉන්න තැන 100ක් ඉන්න තැන අපි ඉන්නේ තනිනම් තනි වුණාට කමන්නේ නැහැ. තනියෙන් හරි ඒක වෙනුවෙන් පෙනී ඉන්න ඕන. පිදෙල් කස්සෝ කියලා දිනවා යුක්තිය සාධාරණය සහ සමාජවාදය වෙනුවෙන් අපි දැන් හොඳටම තනි වෙලා ඉන්නේ. ඒක අපිට ආඩම්බරයක්. ඒක අපිට ආඩම්බරයක්. හොඳ දේ වෙනුවෙන් තනි වීම ප්‍රශ්නයක් නැහැ. ඒක අවුලක් නෙමෙයි. කිසිම ගැටලුවක් නැහැ හොඳ දේ වෙනුවෙන් තනියෙන්. ඒ නිසා අපි මූලික දේවල් ටිකක් පිළිගන්න ඕන. මොකද්ද මූලික දේ? සිංහල දෙමළ මුස්ලිම් මේ රටේ සියලු පුරවැසියන්ගේ රට මේක. මේ රට ගොඩනගන්න හැමෝම දායක කරගන්න ඕන. ඒගොල්ලෝ පිටමං කරනකොට ඒගොල්ලෝ හිතනවා මේ රට ගොඩනගන්න අපි මොකටද මැදිහත් වෙන්නේ? බිස්නස් එකක් කරගෙන ඉවරලා ඔය වෙන කොහේ හරි පිටරට බැංකුවකට සල්ලි ටික දාලා මේක නිකන් කුලීකාරයෙක් විදියට ඉඳලා ගාන හොයාගෙන යනවා. එච්චරයි. ඒ අපිට පිළිගැනීම දීලා නැහනේ. අනුන්ගේ රට මොකටද අපි හදන්නේ? අනුන්ගේ රට මොකටද අපි ගොඩනගන්නේ? දෙමළ කෙනෙකුට හිතනවා නම් මේක අනුන්ගේ රටක් අපි මේක ගොඩනගන්නේ මොකටද? මුස්ලිම් කෙනෙකුට හිතනවා නම් මේක අනුන්ගේ රටක් අපි මේක ගොඩනගන්නේ මොකටද කියලා ඉතින් මේ රට හදන්න බෑනේ. එහෙනම් මුස්ලිම් මිනිහට හිතෙන්න ඕන මේක මගේ රට. මේක මගේ රට. දෙමළ කෙනාට මගේ රට. හැමෝටම මගේ රට. අපේ රට අපි හදන්න ඕන ගොඩනගන්න ඕන. හැබැයි හදන්න ගොඩනගන්න අපේ කියන පිළිගැනීමත් ඕන. නැත්තම් කඩයක් දාලා කීයක් කරේ වාගෙන යන්න දින්. කොහේ හරි. එච්චරයි. ඉතින් ඒ නිසා අපි පොදු සමාජයට ඕන කරන නීති පද්ධතියක් ඕන ඇත්ත. සිංහලද දෙමළද මුස්ලිම්ද නැතුව ජාතික ආරක්ෂාවයි පොදු ජන ආරක්ෂාවයි ඔක්කොම පදනම් කරගත්ත අපිට නීති පද්ධතියක් ඕන. හරි. ඒකට බාධා වෙන ජාතික ආරක්ෂාවට පොදු ජන ආරක්ෂාවට බාධා වෙන ඇඳුම්ද වෙන සිරිත්විරිද්ද වෙන හැසිරීම්ද ඒවා අපි පිටු දකින්න ඕන. ඒ පිළිබඳ ප්‍රශ්නයක් නැහැ. ඒවා සම්පූර්ණ පිටු දකින්න ඕන. හරි. පිටු දැකලා ඉවර වෙලා අපි අපේ රට ගොඩනගා ගන්න අපි ශ්‍රී ලාංකීය වාදයකට අපි කවුරු කවුරුත් එකතු වෙන්න අදිෂ්ඨාන කරගන්න එක තමයි මේ දැනට ඇති වෙලා තියෙන ප්‍රශ්නෙට තියෙන උත්තරේ. අදිෂ්ඨාන කරගන්නවට එහා ගිහිල්ලා ඒ සඳහා වුණ ශ්‍රී ලාංකීය ජනතා ව්‍යාපාරය අවශ්‍යයි. එක එක ව්‍යාපාර දිනවා මේ අර්ථෙන් නැහැ. ඔයගොල්ලෝ බලන්න ශ්‍රී ලාංකීය ජනතා ව්‍යාපාරය. ශ්‍රී ලාංකීය වාදය තමයි අපේ වාදය. හරි අපේ වාදය ශ්‍රී ලාංකීය වාදය. ඇයි ඉන්දියානුවන්ට තියෙන ඉන්දියානු වාදය? රුසියානුවන්ට තියෙන රුසියානු වාදය. හරි
අපිට ඒක තවත් ලස්සන කරගන්න පුළුවන්. අපි ළඟ මාක්ස්වාදය, ලෙනින්වාදය, මාක්ස්යෙන් මාක්ස් දහම අපි ළඟ තියෙන නිසා. හරි, බුදු දහමත් අපි දන්න නිසා, මේ අනිකුත් දහම් ටිකෙත් තියෙන අපි අවබෝධයක ඉන්න නිසා මේක අපිට වඩා හොඳින් කරගන්න පුළුවන්. හරි, අපි බලය සඳහා ජාතිවාදී වෙලා බෑ. ජාතිවාදී වෙනව නම් බලයට කිට්ටුයි. දැන් අපි ගිහිල්ලා සිංහල ජාතිවාදී උඩ හිටගත්තු ජේපී එක ගම්වලට යනකොට එහෙම කොහොමද පිළිගන්නේ? ඈ, හොඳට පිළිගන්නේ. කොඩි දාලා නේද, සිංහ කොඩිය වනලා, තවත් තියෙනව නම් කොඩි වනලා, හොඳට උස්සලා පිළිගන්නේ. හරි, නමුත් අපි හිතනවා ඒක උත්තරේ නෙමෙයි. ඒක උත්තරේ නෙමෙයි. ඒකෙන් වෙන්නේ මේ රට, හරිද, ගොඩගත නොහැකි විනාශයකට තල්ලු කරන එක. ලෝකයේ ඇතුලේ අපි කොන් වෙන එක. හරි, කොන් වෙන එක. මිලේච්ඡයන්ගේ රටක් විදියට සැලකෙන එක. හරි, ඒ නිසා මේ වෙලාවේ අපි කිසිදු ජන වර්ගයකට, ජන කණ්ඩායමකට ආගම මත හෝ භාෂාව මත හෝ සංස්කෘතිය මත කිසිදු පීඩාවක් එල්ල නොකළ යුතුයි. ඊළඟට අපේ නිතරම අපි නිතරම පෙනී ඉන්න පැත්ත මොකද්ද? ඕනම දැන් ඔයගොල්ලන්ගේ ආයතනේ පීඩාවට පත්වෙච්ච මිනිහා වෙනුවෙන්ද අපි පෙනීවෙන්නේ? ආයතනේ ලොක්කෝ වෙනුවෙන්ද අපි නිතරම පෙනී ඉන්නේ? පීඩාවට පත්වෙච්ච මිනිහා වෙනුවෙන්, පීඩිත ජනතාව වෙනුවෙන්. හරි, ඒක අපේ දර්ශනේ. දැන් මේ වෙලාවේ කවුරු හරි මේ රටේ පීඩාවට පත් වෙනවා නම් ඒ පීඩාවට එරෙහිව අපි පෙනී ඉන්න ඕනද නැද්ද? පෙනී ඉන්න ඕන. ඒක අපේ වගකීම. හරි, කාගෙන් හරි දැන් අර කියන අන්තවාදීන්ගෙන් මේ රටේ සිංහලද දෙමළද මුස්ලිද නැතුව පීඩාවක් ඇති වෙලා තියෙනවනේ මේ අන්තවාදීන්ගෙන්. 21 බෝම ප්‍රහාරය එල්ල කරපු අන්තවාදීන්ගෙන් ඔවුන් තව පැතිරලා ඉන්නවා රටේ. හරි, මේක ඉවර නෑ, කවුරුත් ඉවරයි කියලා හිතන්න එපා. අපිට එදිනෙදා ජීවිතේ ගත කරගෙන යන ගමන් දැන් මේක පරාද කරන්න ඕන. ඉස්කෝල වහලා නෙමෙයි, ජල සම්පාදනය වහලා නෙමෙයි, අනිත් ආයතන වහලා, විශ්වවිද්‍යාල වහලා, වරාය වහලා, රට නවත්තලා නෙමෙයි. මේක ජීවිතේ අපි ගෙනියන ගමන් මේක ඇතුලේදීම අපි පුරුදු වෙන්න ඕන. දැන් මේ කියන 21 වෙනිදා බෝම ප්‍රහාරයේ ඒ සංවිධානය සහ ඒට උදව්පකාර කරපු අය හොයාගෙන ඒක සම්පූර්ණ විනාශ කරන්න ඕන. ඒකත් වැඩක්. ඒකත් මොකටද ඕන කරන්නේ? ඒක විසින් අනිකුත් ජනතාව පීඩාවට පත් කරනවා. දැන් කතෝලික ජනතාව පීඩාවට පත් වුණා. රට පීඩාවට පත් වෙලා තියෙනවා. සිංහල ජනතාව පීඩාවට පත් වෙලා තියෙනවා. ඒ පීඩාවට පත් කරපු පීඩකයව පීඩිතයින් හැටියට අපි විතරු පීඩිතයෝ. දැන් මේ වෙලාවේ සිංහල, දෙමළ, මුස්ලිම් අපි හැමෝම පීඩිතයෝ. අර සංවිධානයේ ඉදිරියේ පීඩිතයෝ. එහෙනම් ඒ සංවිධානය ඉවර කරලා මේ පීඩාවෙන් අපි මිදෙන්න ඕනේ. ඒකෙදී අපි ඉන්නේ කොහෙද? ඒ සංවිධානයට විරුද්ධ තැන. ආයි ඒක අස්සේ ඒක විනාශ කරන්න ගිහිල්ලා සාමාන්‍ය මුස්ලිම් ජනතාව පීඩාවකට පත් වෙනවා නම් එතනදී අපි ඉන්නේ කොහෙද? ඒත් පීඩාවට පත් වෙන මිනිහාගේ පැත්තේ. ඒත් පීඩාවට පත් වෙන මිනිහා. අපි කියන්නේ පීඩාවට පත් කරන්න එපා. දැන් අපි හැමෝම බුද්ධිංශ වෙන්න එපයි. අපි හැමෝම බුද්ධිංශ වෙන්න ඕන. අපිට කවුරු පඩි ගෙවන්නේ නැහැ. බුද්ධිංශ නේද තමයි මෙතනත් එක්කිනේ දෙන්නේ. ඉන්නවද අපි දන්නේ නැහැ. හරි, හිටියත් අපිට ප්‍රශ්නෙකුත් නැහැ. අපි සතුටු ඉන්නවා නම්. හරි, ඒ පඩි ලබන බුද්ධිංශ නෙමෙයි. අපි හැමෝම ශ්‍රී ලාංකීය සෑම පුරවැසියෙක්ම මේ වෙලාවේ බුද්ධි අංශ නිලධාරියෙක් කටයුතු කරන ආකාරයෙන් කටයුතු කළ යුතුද නැද්ද? යුතුයි. අපි හැමදාම පරීක්ෂාකාරී වෙන්න ඕන. කාව පීඩාවටපත් කරන්න නෙමෙයි හැබැයි. පරීක්ෂාකාරී වෙන්න ඕන. තොරතුරු හොයන්න ඕන. හරි, මේ ප්‍රශ්නෙට දාලා නරක දෙයක් වෙන්න යනවා කියලා අපිට දැනෙනවා නම්, පේනවා නම් අපි වහම මොකද කරන්න ඕන? රාජකාරීමේ වශයෙන් නිල ආයතන වලට අපි ඒක දැනුම් දෙන්න ඕන. අපි නීතිය කරන්න යන්නේ නැතුව. හරි, දැන් බුද්ධිංශ නිලධාරීන් කරන්නේ මොකද්ද? ඒගොල්ලෝ ගිහිල්ලා මිනිස්සු අල්ලන්න යනවද? අත්අඩංගුවට ගන්න යනවද? බුද්ධිංශය නෑ, බුද්ධිංශය රේ කරන්න බෑ. බුද්ධිංශය මොකද කරන්නේ? ඒ තොරතුරු වහාම අදාළ අයට වාර්තාවක් යවනවා, දැනුම් දෙනවා. හරි, ආයේ අරගොල්ලෝ තමයි ඒ රාජකාරී ඊට පස්සේ ක්‍රියාත්මක කරන්නේ. හරි, එනිසා අපි මුළු රටේම ජනතාවෙන් ඉන්නේ හැමෝම බුද්ධිංශයක් වෙන්න, තොරතුරු හොයන්න, කව පීඩාවට පත් කරන්න එපා, කාගේවත් රිදි ගලවන්න යන්න එපා. මහපාරේ බස් එක ඇතුලේ, හොස්පිටල් එක ඇතුලේ. ඒවා අපිට අදාළ වැඩ නෙමෙයි. අපිට තියෙන්නේ අදාළ තැන්වලට මේක නිසි පරිදි දැනුම් දෙන්න, නිසි පරිදි ක්‍රියාත්මක වෙනවද කියලා නැවත සොයා බලන්න. නිසි පරිදි ක්‍රියාත්මක වෙනවද බලන්නත් ඕන. නැත්තම් හරියන්නේ නැහැ. ඒ පරීක්ෂාව අපි හොඳට තියාගත්තම පාසල ගැනද, පල්ලිය ගැනද,
පන්සල ගැනද අනිකුත් රජයේ ආයතන ගැනද හැමතැනම අපි මේ පරීක්ෂාව තියාගත්තට පස්සේ අපිට පුළුවන්කම තියෙනවා මුකුත් අන්තවාදී ක්‍රියාවක් වෙන්න තියෙන ඉඩකඩ වලක්වා ගන්න පුරවැසියෝ විදියට දායක වෙන්න. ඒ නිසා අපි දැන් බස් එකේ ඔහේ වෙනද වගේ ගිහිල්ලා හරියන්නේ නැහැ. පාරේ යනකොට ඔහේ ගිහිල්ලා හරියන්නේ නැහැ. මේක විශේෂ තත්ත්වයක්. අපිට වගකීමක් තියෙනවා. හරි. ඒක අපි තේරුම් අරගෙන ඇහැ කන අරගෙන කටයුතු කරන්න ඕන කාලයක් තියෙනවා. ඒ වගේම කොතන හරි ජාතිවාදී වැඩසටහනක් යනවනම් අන්තවාදී ආගමිකවාදී වැඩසටහනක් යනවනම් අපි ඒකට විරුද්ධ වෙන්න ඕනේ. සියලු ජාතිකවාදී සියලු අන්තවාදී සියලු අන්තවාදී මූලධර්මවාදී ව්‍යාපාරව පරාද කිරීමට අදාළ කරන අපි සියලු කියලා කිව්වම මොනවද? ඒක ඉස්ලාම් වෙන්න පුළුවන්, ඒක හින්දු වෙන්න පුළුවන්, ඒක බෞද්ධ වෙන්න පුළුවන්, ඒක කතෝලික වෙන්න පුළුවන්. හරි, මේ රටේ යම් යම් අවධිවල මේ අන්තවාද ඔක්කොම තිබිලා තියෙනවා. කතෝලික අන්තවාද තිබිලා තියෙනවා. හරි, ඉස්ලාම් අන්තවාදයක් දැන් තියෙන බව කවුරුත් දන්නවා. හරි, ඊළඟට බෞද්ධ අන්තවාද තිබිලා තියෙනවා. හරි, ඔය හැම ආගමක්ම පදනම් කරගෙන ආගමික අන්තවාදයන් එක එක යුගවල එක එක ප්‍රමාණයට තිබිලා තියෙනවද නැද්ද? තිබිලා තියෙනවා. ඒවා අපි පරාද කරන්න ඕන. හරි, ඒවා පරාද කරන්න වැදගත්ම සංකල්පය ගන්න ඕන කොතනින්ද දන්නවද? මට විවේචනත් ඇවිල්ලා තියෙනවා, නමුත් ආයි කියන්න ඕන. වැදගත්ම සංකල්පය ගන්න ඕන. සියලු ආගමික ශාස්ත්‍රූ සියලු ආගමික නායකයින් ගේ දේශනා, සියලු ආගමික නායකයින්ගේ දේශනා ඒ ඒ ආගමික නායක ඒ ඒ ආගමික ආයතනවල මුල් ශාස්ත්‍රූවරයාගේ දේශනාම නෙමෙයි. දේශපාලනික දේශනාද ඇත. දේශපාලනික දේශනා තියෙනවා. සියල්ල දෙවියන් වහන්සේගේ වාක්‍ය නොවේ. ඒ වාක්‍ය අතර ඒ ආගමික නායකින් හරහා ප්‍රකාශ වෙන තමුණ තින් දේශපාලන වාක්‍යද තිබේ. දේශපාලන වාක්‍යද තියෙනවා. හරි, දේශපාලන වාක්‍ය තියෙනවා. සියලු හාමුදුරුවරුන්ගේ දේශනා අතර බුදුදහම තිබෙන අතර දේශපාලන වාක්‍යද තිබේ. අපි බලන්න ඕන ඒක ඇතුලේ බුදුදහමේ වාක්‍ය ටික මොනවාද, දේශපාලන වාක්‍ය ටික මොනවාද. මේ හඳුනා ගැනීම අපිට කරගන්න පුළුවන් වෙන්න ඕන. ප්‍රබුද්ධ පුරවැසියෝ විදියට කාදිරතුමා ප්‍රකාශ කරනවා නම් ඒවා ඔක්කොම දේව වාක්‍යද, ඒ අතර දේශපාලන වාක්‍ය තියෙනවද නැද්ද කියලා හඳුනා ගන්න ජනතාව සමත් වෙන්න ඕන. දේව වාක්‍ය ටික ගන්න, දේශපාලන වාක්‍ය ගන්න එපා. දේශපාලන වාක්‍ය ගන්න එපා. බෞද්ධ අපේ හාමුදුරු කෙනෙක් අපේ බුදුදහම බුදුහාමුදුරුවන්ගේ බුදුදහමේ වාක්‍ය ප්‍රකාශ දේශනා කරන අතර යම් හාමුදුරු කෙනෙක් දේශපාලන වාක්‍යද ප්‍රකාශ කළ හැකිය කරනවා. හැකිය නෙමේ කරනවා. එතකොට අපිට පුළුවන් වෙන්න ඕන බුදුවදන වෙනම අරගෙන දේශපාලන වාක්‍ය වෙනම තේරුම් ගන්න. ඒ තේරුම් ගැනීම ලංකාවේ මිනිසුන්ට කරන්න බැරි නම් හරි රට ඉතාම නරක තැනකට යනවා. දේශපාලන නායකයන් යටතේ තියෙන රටකට වඩා ජනතාව දේශපාලන නායකයින් යටතේ මෙහෙවෙන රටකට වඩා භයානකයි ආගමික නායකයන් යටතේ ජීවත් වෙනවා නම්. හරි, ආණ්ඩුව කියනකොට මොකද්ද, ඉස්කෝලේ යන්න කියලා මිනිස්සු යන්නේ. ආණ්ඩුව වැඩක් නැහැ. අපිට ඕන කරන්නේ මොකද්ද? ආණ්ඩුව කියනකොට යන එක. වෙන කවුරුත් කියනකොට යන ඒවා නෙමෙයි. රටේ තියෙන්න ඕන ආණ්ඩුව කියනකොට ඉස්කෝලේ යන රටක්. හැබැයි ආණ්ඩුව ඒවා සහතික කරලා තියෙන්න ඕන. ඒ తত্ত্বය. හරි, ලෝකේ ඕන තැනක මතක තියාගන්න ජනතාවක් ආගමික නායකත්වයෙන් හසුරුවන තැනකට ගියොත් ඒක නරකයි දේශපාලන නායකත්වයේ විසින් හසුරුවන තැනකට යනවට වඩා. රටේ උඩින් තියෙන ඕන මොකද්ද? දේශපාලන නායකත්වයෙන් ජනතාව හසුරවන්න ඕන. දේශපාලන නායකත්වයේ කරන්න ඕන. ආණ්ඩුව අසමත් වෙලා තියෙන එක විසින්. හරි, අද සමාජය ආගමික නායකින් හරහා හසුරුවන තත්ත්වයකට පත් වෙලා තියෙනවා. ඒකට වග කියන්න ඕන පාලකයෝ. ඒකට වග කියන්න ඕන පාලකයෝ. හරි, ඒ නිසා දැන් අපි මේ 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 වෙලාවේ හරි පරිස්සමෙන් විශේෂයෙන් සහෝදරු ඉන්න ආයතන ඇතුලේ කිසිදු පීඩාවක් කාටවත්
ජාති ආගම මත පදනම් වෙලා වෙන්න දෙන්න එපා. එතන ආරක්ෂාව වෙනුවෙන් කවුරු පොදු වැඩ පිළිලක් හදා ගන්න එකඟ වෙන දේවල් ඒක හරි. ඒක කරගන්න ඕන. හරි? ඒක කරගන්න ඕන. එහෙම නැතුව බෑ. ගමේ පන්සලේ කෝවිලේ පන්සලකට ප්‍රහාරයක් එල්ල වෙන්න තියෙන ඉඩකඩ අපි වළක්වා ගන්න ඕනද නැද්ද? වළක්වා ගන්න ඕන. වළක්වා ගන්න ඕන. හරි? මේ වගේ වෙලාවක කවුරු හරි කුමන්ත්‍රණකාරී කණ්ඩායමක් හරි සමහර වෙලාවට බෞද්ධ අතර ඉන්න යම් නොසන්ඩාලියෝ ටිකක් වෙන්න පුළුවන් ඈ ඒගොල්ලම ආගමික හැඩයකින් මේකට මොකක් හරි අවුලවන්න ඕන කමට ඒගොල්ලෝ ගිහිල්ලා පන්සලක් කඩනවා ඒ ජාතියේ වැඩත් මේ රටේ වෙන්න බැරි රටක් නෙමෙයි මේ හරි ඇමරිකානු ආක්‍රමණයක් ලංකාවට ගෙන්න ගන්න හොඳ වැඩක් නෑ ඇමරිකානු තානාපති කාර්යාලයට කවුරු හරි ගහන එක නේද ඇමරිකාවේ ලංකාවේ ඉන්න මිත්‍රයෝ ටිකක් රනිල් වික්‍රමසිංහ හොඳ මිත්‍රෙයි ඇමරිකාවේ. හරි? රනිල්ට ඇමරිකානු හමුදාව ලංකාවට ගෙන්න ගන්න ඕන වෙලා ඕන රනිල්ට පුළුවන් මොකක් හරි කුමන්ත්‍රණයක් කරලා ගිහිල්ලා ගස්සෝනවා තමන්ම දාලා ඇමරිකන් කාර්යාලයට බෝම්බයක්. ඇමරිකන් තානාපති කැමති කරගෙන. අපි හිතමු. දැන් මේවා මේ කියන්නේ මේවා නිර්මාණ මේ. ඇමරිකන් තානාපති නැත්තම් හෙට නිවේදනයක් ගහයි මේ වෙන මොකක් හරි කියලා. හරි? නේද? එහෙම වෙන්න බැරිද? ලෝකේ වෙලා නැද්ද? වෙලා දිනව සහෝදර 1971 අප්‍රේල් 5. හරිද? අරගලය ඇති වෙනකොට මොකද උනේ? ඒ කාලේ ඒ සමාජවාදී ව්‍යාපාරයේ අලුතෙන් හැදී වැඩි එනකොට මොකද උනේ? එකෙක් ගිහිල්ලා ගැහුවා ඇමරිකන් තානාපති කාර්යාලයට බෝම්බයක්. හරි? ඒක වැටුණා ජනතා විමුක්ති පෙරමුණේ කොටට. ජනතා විමුක්ති පෙරමුණ කොහෙවත් එහෙම එකක් තීරණය කරලා තිබ්බේ නැහැ. හරි? ගින් කෙලියා කෙලියට පස්සේ මොකද උනේ? මර්ධනේ. මර්ධනේ. ඇයි? අපි අපේ අපි කවුරුත් දන්න පැයටේ වැඩදිනේ. ඉල්ලලා කරපු අරගලේ ඉතිහාසෙ. හරි? කුමන්ත්‍රණකාරී කණ්ඩායම් ඒ සටන් කරපු ජනතාව අතරටම ඇවිල්ලා පොලිසියට ගැහුවද නැද්ද? ගැහුවා. ඒ කියන්නේ පොලිසියට මර්ධනය කරන්න පොලිසියෙන්ම දාපු ටීම් එකක් පොලිසියට ගැහුවා. හරි? මේවා අපි ඉතිහාසයේ ඇති තරම් දේශපාලනේ කියවන්න ඇටෙන් පොත්ෙන් ආපු කාලේ ඉඳන් දැනගත්ත જાති. හරි? ඒ නිසා මේ වගේ සමාජයක මේ වගේ වටපිටාවක විවිධ විදියට විවිධ දේ වෙන්න පුළුවන්. තමන්ගේ අරමුණු ඉෂ්ට කරගන්න. හරි? ඒ නිසා අපි අපේ පන්සල ආරක්ෂා කරගන්න ඕන. එවැනි ප්‍රහාරයකට ඉඩ නොතබා මොකාගෙන් හරි. අපේ පල්ලි ආරක්ෂා කරගන්න ඕන. හරි? කිතුණු පල්ලි ආරක්ෂා කරගන්නත්, පල්ලි ආරක්ෂා කරගන්නත් ඕන. ඒගොල්ලොම ඒගොල්ලංගම ඉස්ලාම් ජනතාව තෝරගෙන මේක අරුන්ගේ පල්ලියක් කුඩු කරලා දානවා අපි මේක කියන එක ඒක වෙන කතාවක්. ඒක ඇවිල්ලා අර කියන කල්ලිය මර්ධනය කරන්න අදාළ කරන ක්‍රියාවලියක් නේ. ඒක වෙන කතාවක්. ඒක නෙමෙයි මම මේ කියන්නේ. හරි? මේ කියන්නේ අපේ පල්ලිය පන්සල කෝවිල පල්ලි වර්ග දෙකම අපි ආරක්ෂා කරගන්න ඕන. අපේ ප්‍රදේශවල අපි ඒකට අදාළ ආරක්ෂක කණ්ඩායම් හරි ප්‍රජා විදිර ප්‍රජා ආරක්ෂක වැඩපිළිවෙලක් හරි අපි ටිකක් නිදි මරන්න වෙයි කමන්නේ. මොකද මේක මේ පැත්තට යවනවට වඩා අපි ටිකක් නිදි මරාගෙන මහන්සිලා හරි අනාගත දූදරු පරම්පරාවනේ අපි හැමෝම ආදරේ දැන් සහෝදරු අපි ඔක්කොම තමන්ගේ දරුවන්ට වඩා ආදරේ නැහැනේ මොකෙටවත්. ඔය අපි පක්ෂයට ආදරේ, පන්තියට ආදරේ, අරකට ආදරේ, මේකට ආදරේ කිය කිය සවිඥානිකව ඒවා තියාගන්න අතරම අපේ අවිඥාණය ඔටෝ. අවිඥාණය කියන්නේ ඇඟෙන් එන එකට. හරි? අපි දරුවන්ට අපි ආදරේ. හරි උන්ට උගන්නලා ඔක්කොම කරලා උන්ට බන්දලා දීලා හොඳ දරුවෝ හදාගෙන හොඳට ජීවත් වෙන ලෝකයක් හදන්නනේ මේ හදන්නේ. මේක මෙහෙම ගිහිලා ඒක කරන්න බෑනේ. හෙට පන්සලකට ගහුවා රට ගිනි ගන්නවා. කට්ටිය ලෑස්තිලා අනින්නේ එතන ගිනි ගන්නකම් බලාගෙන කලින් දන්න කට්ටිය ඉන්නවනේ. වැඩේ වෙනවා කියලා. හරි. එතකොට වැඩ පටන් ගන්නවා. හැමදැනම. ඉතින් ඒ නිසා අපි මැදිහත් වෙන හැම තැනකදීම අපිට වගකීමක් තියනවා දැන්. මොකක්ද? මෙන්න මේ ජාතිවාදී ආගම්වාදී කෝලාල ප්‍රවණතාවයන් රට තුල ඉස්මතු වෙන එක වළක්වන්නත් ඒවා පරාද කිරීම සඳහා මැදිහත් වෙන්නත් අපේ ව්‍යාපාරයේ වෘත් සමිති ව්‍යාපාරයේ අපේ පක්ෂයේ ප්‍රමුඛතම කාර්යභාරයේ බවට අපි හැමෝම පත් කරගන්න ඕන මෙන්න මේ ඇතිවලා තියෙන තත්ත්වෙන් රට නිදහස් කරගෙන ශ්‍රී ලාංකීය වාදයක් ශ්‍රී ලාංකීය ජනතාවක් ශ්‍රී ලාංකීය සංස්කෘතියක් කරා මේ රට අරගෙන යන්න අදාළ කරන ප්‍රතිසංස්කරණ ටික කරගන්න මැදිහත් වීම කරන එක මම අධ්‍යාපනය ගැන කිව්වේ. දැන් මම අපි කිව්වා හෙට අපි බලයට ආවොත් අරක පටන් ගන්නවා. අධ්‍යාපනයේ ප්‍රතිසංස්කරණේ
දැන් ඉතින් බලයට එනකම් බලන් ඉන්නත් බෑනේ. එහෙනම් අපි දැම්ම ඉඳන් සටන් කරන්න ඕන. ලංකාවේ මීට පස්සේ එක එක ආගම් වලට හරියන ඉස්කෝල හදන්න බෑ. අරගලේ පටන් ගන්න ඕන. දැන් පොස්ට් එක ගන්න ඕන. අපි ආවට පස්සේ කරමු මේගොල්ලෝ කරන්නේ නැත්තම්. අපේ අපි ආවට පස්සේ කරන්න ඕනේවත් අපි දැම්ම ඉඳන් කියන්න ඕන. කරපියව් කරපියව් කරපියව්. හරි. එන අවුරුදු 12කින් පුළුවන් ඔය පිරිමි පාසල් ඉස්කෝලේ කාලේ අවුරුදු 12යි කියලා ඉතල මම මේ කියන්නේ 13යි කියන්නකෝ. 14යි 15ක් ගමුකෝ. හරි. කීයක් හරි. අවුරුදු 15කින් පුළුවන් මේ පාසල් පද්ධතිය ඉවර කරන්න. කිසි කතාවක් නැහැ. එහෙනම් ඉක්මනින් පටන් ගන්න ඕන. ලබන අවුරුද්දේ ළමයි බඳව ගද්දී පොල්ලතු මඩු ගහලා හරි පටන් ගන්නවා නම් ශ්‍රී ලාංකීය පාසල බංකු ගහලා හරි ඇතුලේ හරි වැඩ පටන් ගන්න පුළුවන්. එහෙම තමයි පටන් ගත්තේ. සෝවියට් දේශයේ ඔයගොල්ලෝ දන්නවා සෝවියට් දේශයේ හදලා ලෙනින්ලා අර ඈත ගමක අධ්‍යාපනය කියන එක මෙලෝ දවසක අහලා නැති දැකලා නැති ඈත ප්‍රදේශයකට මේ කොළඹ නගරේ වගේ එදා රුසියානු නගරේ හිටපු කම්කරුවෙක්ව යවනවා ඉස්කෝලයක් පටන් ගනින් කියලා. ඔයගොල්ලෝ ඒ පොත දන්නවනේ නේද? ගුරු ගීතය කියන පොතේ දූෂෙන් කියන මනුස්සයා අර දැන් අපේ වගේ තමයි ඈත හම්බන්තොට හරි පොළොන්නරුවේ හරි කොහේ හරි අම්පාරේ හරි ඉඳලා කොළඹට ආවා. මොකටද? රස්සාවට. දැන් වැඩපොලේ වැඩ. වැඩපොලේ වැඩ කරන ගමන් එයා සමාජවාදී ව්‍යාපාරයට සම්බන්ධ වෙනවා. හරි? ඒකේ සමාජිකයේ තරුණ සංගමේ. ඊට පස්සේ ආසෙ ලෙනින්ලා බලයට එනවා. හරි බලයට ඇවිල්ලා දැන් හොයනවා අර ඈත ගමක් තියෙනවා ඒකේ ඉස්කෝලයක් කියන එකක් දැකලා නැහැ ළමයි දන්නෙත් නැහැ අහලත් නැහැ අධ්‍යාපනය කියන වචනේ අහලත් නැහැ ගුරුවරයා කියන කව දන්නෙත් නැහැ ඉස්කෝල දන්නෙත් නැහැ ඉතින් මේ කොල්ලව බලපත්‍රයක් දීලා යවනවා උඹ ගිහිල්ලා උඹේ ගමේ ඉස්කෝලයක් පටන් ගනින් රජය වෙනුවෙන් එච්චරයි ඉතින් මිනිහා ගිහිල්ලා මොකද කරන්නේ අර යුද්ධ කාලේ තිබ්බ අස්ව ගාලක් සූද්ද කරගෙන පිදුරු ටිකක් බිමට දාලා නේ ගමේ හැමතැනම ඇවිදලා ඒ ඉස්කෝලේ ළමයි හොයාගෙන දෙමව්පියෝගෙන ළමයි දෙන්නේ නැහැ. ඒ මේවා අපි දන්නේ නැහැ. අපිට අධ්‍යාපනය වැඩක් නැහැ. ඒක අපේ වැඩක් නෙමෙයි. ඒක අර මුල් අවුරුදු මුක්කුද ජාතියක් හිටියේ උන්ගේ වැඩක්. අපේ ළමයිට ඒව ඕනේ නැහැ. මේ දෙන්න යන අධ්‍යාපනය. ඒත් එපා කියනවා. ඉතින් මේ හදා ළමයි ටිකක් කරේ තියන් කොහොම කොහම හරි කියනවා පටන් ගත්තා නේද වැඩි. හරි. පොල්ල අස්සෝ ලැගපු මඩුවේ ඉස්කෝලේ පටන් ගත්තා. හරි. ඕනනම් පුළුවන්. ඒකයි මම කියන්නේ. ඕනකම තියනවා නම් පුළුවන් අපි ලෑස්ති. සෞදුරු ලෑස්ති වෙන්න ඕන. අපි රේල් පාර හැදුවේ දින 56න්. සුමිතිපාල මහනුවර සහෝදරයා මතක් කරන්න ඕන මේ වෙලාවේ. අද ජීවතුන් අතර නැහැ. අපේ දුම්රිය උරුසමිතියේ නායකයා නේ සහෝදරයාගේ නායකත්වයෙන් හරි ඉන්දියාව අරවා මේව අවුරුදු කොච්චරද කාලයක් ඉල්ල තිබ්බ මට මතක නැහැ දිනවකවනු. සමන් සහෝදරයාට මතකයි සමාට. හරි මෙච්චර කාලයක් යනවා කියලා රේල් පාර හදන්න. ස්වේච්ඡාවෙන් හැදුවානේ අපේ උරුසමිතියේ නායකත්වයේ දීලා දින 56න් මේ මුහුදුබඩ මාර්ගයේ දුම්රිය පාර. අපි තනියම හදුවා නෙමෙයි අපි නායකත්වය දුන්නා අපි ඉංජිනේරුවෝ සම්බන්ධ කරගත්තා ප්‍රදේශ ජනතාව සම්බන්ධ කරගත්තා දුම්රිය සේවකයෝ ඔක්කොම සම්බන්ධ කරගත්තා අති කාල නැතුව මිනිස්සු වැඩ කරා දුම්රිය සේවකයෝ ඉංජිනේරුවෝ එළිඳන් පහලටම වැඩේ කොට දැම්මා හරි මේ බැරි නෑ සහෝදර මේ එකක්වත් ඕනකමයි දැක්මකුයි ඕන හරි ඉතින් ඒ නිසා මේවා කරන්න පුළුවන් වැඩ අපිට තියෙනවා අලුත් සටනක් ඒ නිසා මම මේ කියන්නේ වෘත්තීය සටන තියෙනවා ඇත්ත උසස් වීමේ සටන තියෙනවා ජල සම්පාදනයේ බේරගන්න සටන තියෙනවා ඒව අත්තරින්න එපා අපි මේවා දිහා බල බල ඉන්නකොට මෙහෙ යටින් වැඩේ දීලා දානවා මේ දුෂ්ට පාලකයෝ රනිල් වික්‍රමසිංහලා කියන්නේ ඒ ජාතියේ බඩු මෙතන රට ගිනි අරන් තියෙන වෙලාවේ මේ ආසේ නැගිනිර වරායි නැගිනිර ජටිය විකුණනවා ඒ ආසේ මේවා එහෙල පජාති වැඩනේ නායකයෝ හැටියට කරන්න ඕන වැඩ නෙමෙයි ජනතාවක් වෙන පැත්තකට යොමු වෙලා ඉන්නකොට මෙතන රටේ සම්පතක් ජාතික දේපලක් වෙනත් රටවල් වල සමාගම් එක්ක ඒගොල්ලන්ට වාසිදායක වෙන විදිහට අපිට අවාසිදායක වෙන විදිහට වැඩේ හදනවා. හරි. එහෙමනේ බලන්නේ මේ මේ වෙච්ච අල්ල කලංචියට කොහොම හරි ඇමරිකාවේ කට්ටිය ගෙනල්ලා මෙහෙ කඳුරක් දාගන්න පුළුවන්ද කියලා බලනවා. මේ කල් අල්ල කලංචිය ඇසේ අර තස්වාදී පනත වෙනුවට වෙන පනතක් ගෙනවා ප්‍රතිතස්ත පනත කියලා. ඒක ගෙනාවට පස්සේ අපිට මෙහෙම රැස්වීමක්වත් හරියට කරගන්න හම්බෙන්නේ නැහැ. මේකයි කඩාකප්පල් කරන්න පුළුවන් නීති විරෝධී කියලා. ඒක සම්මත කරමු. ඒ ජාතිය වගේ නල්ලා පාර්ලිමේන්තුවේ සම්මත කරගන්න හදනවා. හරි. ඒකෙන් අපි තේරුම් ගන්න ඕනේ මොකද්ද? මෙවැනි බෝම්බ, මෙවැනි ජාතිවාද පාලකයන්ටම තමයි වාසි. පාලකයන්ටම තමයි වාසි. වැඩ කරන පන්තියේ පොදු ජනතාවට අවාසි. රුපියල් 1000 සටනක් කියලා එකක් තිබ්බා දැන්කෝ. ඒක නෑ. 2016 ජනවාරි පළවෙනිදා ඉඳන් බඳවාගත්ත රාජ්‍ය සේවකයන්ගේ විශ්‍රාම වැඩපු අහුසි කරලා රනිල් වික්‍රමසිංහලා. ඒක දිනාගෙන මේ සටනක් තිබ්බා දැන්කෝ. ඒක නෑ. කාටද වාසි? රනිල්ට. අවාසි වැඩ කරන පන්තියට.
EPF එකේ ETF එකේ සල්ලි ටිකට මේ අස්සේ කෙලින්න හදනවා. කාටද වාසි? පාලකයන්ට. අවාසි වැඩ කරන ජනතාවට. හරි? එහෙම තමයි මේවා සිද්ධ වෙන්නේ. බෝම්බේ ප්‍රතිඵල කාටද වාසි? කාටද අවාසි? අපිට අවාසි, පාලකයන්ට වාසි. ඕක තමයි ඇත්ත යථාර්ථය. ඒ නිසා අපි මෙවැනි දේවල් වළක්ව ගන්න, ජාතිවාද අන්තවාද වළක්ව ගන්න කරන්න පුළුවන් හැම දෙෙම අත් නොහැර කරගන්න ඕන. අපේ අයිතිවාසිකම් දිනා ගන්න සංවිධානය වෙන ගමම්ම අන්න ඒ සඳහා සියලු දෙනා උනන්දු වෙන්න කියන ඉල්ලීම කරමින් අද කතා කරපු එක වචනයක්වත් අහක දාන්න එපා මං කියන්නේ. ඒ කතා කරපු හැම එකම අපි කතා කරලා දින අනාගතේ වෙනුවෙන්. සෞදුරු ආපහු විමසලා බලන්න කතා කරපු හැම වචනයක්ම අද මෙතන අපි කතා කරලා තියෙන්නේ. අපි සෞදුරුන්ගේ හරි මගේ හරි අපි කාගේ හරි උරු සමිතියේ හරි පෞද්ගලික වාසියකට දේශපාලන වාසියකට නෙමෙයි. මේ රට ගොඩනගන්න බෑ ශ්‍රී ලාංකීය වාදයකට රට ඇතුල් කරගන්නේ නැතුව, සියලු ජනතාව පෙළගස්සන්නේ නැතුව. ලෝකේ අනිත් රටවල් ඒ තත්ත්වයට පත් වෙලා තියෙන්නේ එහෙම කරගත්ත නිසා. ඒකට ජාතික නායකයෝ හිටියා, ගාන්ධිලා හිටියා, නේරුලා හිටියා. අපිට මොකෙක්වත් නැහැ. හරි, අපිට දැන් තියෙන්නේ පුජ්‍යලයක් නෙමෙයි, අපිට තියෙනවා පක්ෂයක්, ව්‍යාපාරයක්, ජනතා විමුක්ති පෙරමුණ සහ ඒ වෘත් සමිති ව්‍යාපාරය සහ තවත් ව්‍යාපාර ගොඩක්. අපි මේ වැඩේ මහන්සිලා කරොත් විතරයි මේක කෙරෙන්නේ. අපි මේකේ නායකත්වය ගන්න ඕනේ. එතකොට ජනතාව එකතු වෙලා එයි. ඒ සඳහා අපි කවුරුත් උනන්දු වෙමු. ඒ සඳහා ධෛර්යය වඩව ගමු. ඒ සඳහා සියලු දෙනාට ශක්තිය ධෛර්යය පතමින් සමුළුවේ අරමුණු සාර්ථක වෙන්න කියලා පතමින් මගේ කතාව අවසන් කරනවා. සියලු දෙනාට ජය වේවා. බොහොම ස්තුතියි.